ஆய்வாளர். அது விசாய் விஷயத்துக்கு ஜோலி பகல் செய்தார். அப்ப என்ன சுதானு பேசிக் மைக்ரோ எக்கனாமிக்ஸ் தியரி பிரசவத்திரதால தென் அப்ப சாக்சாக்கின் பாடமே தவத் கொடுசத் கதாகிறாங்க. அப்படி மேதப்பா கதாக்கின் நிஷ்பாதன ஹா பிரிவேணியாய விழுந்து போல வியூகியன மாத்துகா சூக்ம ஆர்த்திக வித்யா நியாயத்தால புலுல் மாத்துவா நிஷ்பாதன ஆயத்தினுக்கு சமதுலித்தே. நிஷ்பாதன நியாய கியான முகாது கெட்டி காலே தூக்காலே ஹீனவன ஆந்திக்க பலதா நியாய நிஷ்பான் தீவுகாலைக்கு அனுப்பாது பரிமாணானுகூல பல நீத்திய நிஷ்பாதன பிரிவைய கெட்டிக்காலின தீவுகாலின பிரிவை வாக்கு இட்டு அமுத்தரவ விழுந்து போல சமத்துல தேடி விழுந்து போல நிஷ்பாதன ஆயத்தினர் சமத்துல தேடி பூர்ண தரங்காரி விழுந்து போல ஏகாதிகாரி விழுந்து போல ஏகாதிகாரி தரங்க விழுந்து போல ஹா கத்திப்பை அதிகாரி விழுந்து போல கியன விழுந்து போல சுவாவே அங்கே லக்ஷன் அப்படி ஹந்துருகாத்தா. இது பசி அப்படி ஆவே ஏ எக்கெக் விழுந்து போல ஆயத்தனவுல சமத்துல தேகிற கத்தாக்கா பூர்ண தரங்காரி விழுந்து போல சமத்துல தேதி கெட்டிக்காலேதி பூர்ண தரங்காரி ஆயத்தனா சமத்துலத்தில் பத்தன அவஸ்தா ஒண்ணும் அது தீவுகாலேதி சமத்துல பத்தானே கெசேந்த கீழ அவில்லா அப்படி நத்தரவுல இன்னே ஏகாதிகாரி விழுந்து போல சமத்துல தேதி. அப்ப மாற்றாவ தீனே ஏகாதிகாரி விழுந்து போல ஏகாதிகாரி விழுந்து போல சமத்துல ஏகாதிகாரி விழுந்து போல கிவா ஏகாதிகாரி கர்மாந்தி கிவா ஏகாதிகாரி ஆயத்தனை கிவா முக்கும் ஏகா ஐ விழுந்து போல பார்த்து கர்மாந்தே துல தியன்னே எக்காயத்தனையாக பவனாக நிசா ஒன்று விழுந்து போல ஆயத்தனையாக சமத்துலதைகிற கதாக்கிறாத்தி இப்பிரிய வாக்கு பொது அக்கிரமணி இக்கேன் அப்படி நிஷ்பாதன பிரிவை பாடுமேதி இகனகாத்த நிஷ்பாதன பிரிவை பாடுமேதி இகனகாத்த கெட்டிக்கால பிரிய வாக்கு வெளியே மின்னமே வாக்கிங்க ஏடிசி ஏவிசி MC, AFC, கியன பிரியாவாக்க கெட்டிக்காலின பிரியாவாக்க உள்ளது. கெட்டிக்காலின மே பிரியாவாக்க சேம விழுந்து போல சுவாவிட்டும் பொது. ஏ வகையில தீவுகாலின பிரியாவாக்க ஹெட்டியில் அப்படி கதாக்கரா எல்ஆர்ஏசி எல்ஆர்ஏசி எல்ஆர்என்சி எல்ஆர்ஏசி எல்ஆர்என்சி ஒய பிரியவாக்கு பதினம்பருகின பூர தரங்கே ஏகாதிகாரி ஏகாதிகாரி தரங்கே சா கத்திப்பாதிகாரி கியன நிஷ்பாதன ஆயத்தினவர்கள் சமத்துலத்தை அப்படி வேண்டியும் கதாக்கள் கதாக்கள் அப்படி அப்படி பூர தரங்கிட்டு அந்த அளவு அப்படி முழுவய பார வாக்கு மியாக்காரையும் கொண்டுள்ளதா பேவரும் இலக்கடத்தை கட்டத்துக்கிறேன் சா ஆந்திக்க சாமானிய பார வாக்கு நெத்தாங் இல்லும் வாக்கிய எம்ஆர் ஏ ஆர் நெத்தாங் டி இல்லும் வாக்கிய மில அப்படி ஒரு அக்காரையும் சொல்லுகத்தா பெவரும் இல்லா பிசா. அப்படி இலங்கைக்கு தென் சாக்சா கருமின் நிட்டியே கலின் பந்தியதி ஏகாதிகாரி விழுது போலத்து அயபார அயபார வாக்கு கொண்டு தீர்ணை வேண்டி கேள்வி. அப்படி சிறு கதாக்கரா ஏகாதிகாரி ஆயத்தனை கிட்ட மில தீர்ணை கிரிமே ஹக்கியாவது தீரும் ஏலா பிரைஸ் டேக்கர்ஸ் லடவே பிரைஸ் மேக்கர்ஸ் மில கனுமொழிவை மில தீர்ணை கிறாங்க ஏன்சா ஏகாதிகாரியாக ஏகாதிகாரியாக டிஆர் வாக்கிய மின்னுமே ஆக்கார ஹெடையாக தான் ஒண்ணு ஆக்கார ஹெடையாக தான் முழுதி வேண்டி விழா பசுவ அடுவி ஏஐ மில தீர்ணை கிரிமே ஹக்கியாவா தீர்ணி சா ஹெவே சாமானியா ஆந்திக அயபார வாக்கு அப்படி கீழ்வா வாமிசில் தக்குமட்டு பகாட்ட மேகம் வேணுமா
මෙයා කාරෙත මෙතින්දි අපි මේක ඒආරුවක්වේ කියලා කිව්වා. නැත්නම් ඒක තමයි නිල රේඛාව නැත්නම් ඉල්ලුමක් වෙන්නේ. මේක තමයි ආන්තිකාය බාර වක්‍ර වෙන්නේ. මේ වක්‍ර දෙක අතර සම්බන්ධතාවය පැහැදිලි කරන්න අපි ගිහිල්ලා අපි කිව්වා මේ වක්‍ර දෙකම ආරම්භයේදී සමාන අගයක් ගන්නවා. වමේසි දක්වලට පහට බැවුම් වෙනවා. මේ AR වක්‍රයයි සිරස් අක්ෂය අතර තිරස් අක්ෂයට සමාන්තරව ළඟින ඕනම රේඛාවක් සමච්ඡේදනය කරමින් තමයි මේක පහළ බහින්නේ. ඒ වගේම අපි තව සම්බන්ධතාවයක් කිව්වා මේ MR0 දී ඉල්ලුම් වක්‍රය තන් AR වක්‍රයේ හරිමද ලක්ෂ්‍ය නිසා හමු වෙන්නේ විතර නම්්‍යතාවය එකයි කියන. ඒ වගේම තමයි අපි අවසාන වශයෙන් ගලපලා කිව්වා ඉතින්ට අදාළව මුළු අය වාරයේ total revenue එක උපරිම ලෝකය. අපි මෙන්න මේ වක්‍රය කතා කරා. සමතුලිතය ගැන කතා කරේ නැහැ. අද මේ සූදානම සමතුලිතය ගැන කතා කරමු. ඊට කලින් පොඩි සාරාංශ සටහනක් ගහලා තියවලා අපි මෙතෙක් ඉගෙනගත්ත කරුණු වලින් අපේ ඉදිරි අවශ්‍යතා සඳහා ආයතනයක් ලාභ උපරිම කරන්නේ ආන්තික අය බාරයේ ආන්තික පිළිවෙල සමාන වේ. MRNC සමානයි. හැබැයි ආයතනයක් විකුණු අය බාරයේ උපරිම කරද්දී TR උපරිම කරද්දී MR ශූන්‍ය වෙනවා. ඒක අපි විශේෂ සටහනක් ඇරෙන්න සැලකිය යුතු ඉඳලා කොටුව බලකුණු කරගත්තා. ඒ කියන්නේ ලාභ උපරිම කරන අවස්ථාව MRNC සමාන වීම විකුණු අය බාරයේ උපරිම කරන අවස්ථාව MR ශූන්‍ය වීම. එතනින් පස්සේ අපි අද මෙතන ඉඳලා ඉස්සරහට යනවා මේ වක්‍රත් පදනම් කරගෙන. මේකේ තව පිළිවක් අපි කෙටි කාලෙදි කතා කරා. ඔයාලට මතක ඇති මෙන්න මේ ආකාරයෙන් TFC වක්‍රය පිළිවක්‍රය මුළු ස්ථාවර පිළිවක්‍රයමයි මුළු පිළිවක්‍රය මෙහෙමයි මුළු විචල්‍ය පිළිවක්‍රය මේ විදිහයි. ඔය විදිහට අපි කතා කරා පිළිවක්‍ර මේක කොහොම කතා කරා. දැන් අපි ඔයාලට මතක ඇති මේ මුළු පිළිවක්‍රත් එක්ක මුළු අය බාර වක්‍ර සම්බන්ධ කරලා TRTC ප්‍රවේශිත පූර්ණ තරඟේ ලාභ උපරිම කරන අවස්ථාව අපි කතා කරා. ඒ වගේම තමයි මේ MR වක්‍ර සහ මේ වක්‍ර පදනම් කරගෙන අපි කතා කරා පූර්ණ තරඟකාරී ආයතනයක MRNC ප්‍රවේශයට අනුව ආන්තික අය බාර ආන්තික පිළිවෙල ප්‍රවේශයට අනුව සමතුලිතය වෙන ආකාරය. දැන් අපි යන්නේ ඒ ආකාරයෙන්ම එම ප්‍රවේශ දෙකට ඒකාධිකාරියාගේ ලාභ උපරිම කරන අවස්ථාව බලන්න. අපි මුලින් ඒකාධිකාරී ලාභ උපරිම කරන අවස්ථාවෙහිවත් ඒකාධිකාරගේ හැසිරීම කෙටි කාලයේදී හා දීර්ඝ කාලයේදී වෙනින්ම ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න මේ ඒකාධිකාරී වෙළඳපොළ පාඩමේදී ඒකාධිකාරී කර්මාන්තය කිව්වත් ඒකාධිකාරී වෙළඳපොළ කිව්වත් ඒකාධිකාරී ආයතන කිව්වත් ඔක්කොම එකයි. ඒ හේතුව මුළු වෙළඳපොළටම තියෙන්නේ එක් ආයතනයක් පමණයි. අපේම නම් අද මේ ප්‍රධාන මාතෘකාව යටතේ තියෙන අනු මාතෘකාව ඒකාධිකාරී නැත්නම් ඒකාධිකාරයාගේ ලස්සන එහෙම කිව්වම ඒකාධිකාරයාගේ ඕනම ආයතනය කියලා දාගන්න ඕනම වෙළඳපොළ කියලා දාගන්න ඕනම කර්මාන්තය කියලා දාගන්න ඒකාධිකාරයාගේ කෙටි කාලීන හැසිරීම. ඒකාධිකාරයාගේ කෙටි කාලීන හැසිරීම මාතෘකාව ලියලා ඇත්තේ ඒකාධිකාරයාගේ කෙටි කාලීන හැසිරීම. මෙතනින් කතා වෙන්නේ ඒකාධිකාරී ආයතනයේ කෙටි කාලීන සමතුලිතය. කෙටි කාලීන සමතුලිතය. මෙහෙම ලියාගෙන යන මාතෘකාවලිය. ඒකාධිකාරී ආයතනයක් ඒකාධිකාරී ආයතනයක් කෙටි කාලීන සමතුලිතයට පත්වන්නේ සිය ලාභ උපරිම කරගනිමිනි. ඒ අනුව ඒකාධිකාරයාගේ කෙටි කාලීන හැසිරීම ප්‍රවේශ දෙකක් යටතේ
ප්‍රවේශ දෙකක් ඇත්තේ. අපට හඳුනාගත හැක. අපට හඳුනාගත හැක. එනම් එක, එනම් එක මුළු අයවාර මුළු පිරිවැය ප්‍රවේශය. මුළු අයවාර පොඩි ඉරි කැල්ලක් මුළු පිරිවැය ප්‍රවේශය. ඒ කියන්නේ මේ විදිහට එක මුළු අයවාර මුළු පිරිවැය ප්‍රවේශය. ඒ කියන්නේ TR TC ප්‍රවේශය. TRTC ප්‍රවේශය. දෙක ආන්තික අයවාර ආන්තික පිරිවැය ප්‍රවේශය. ආන්තික අයවාර ආන්තික පිරිවැය ප්‍රවේශය. යටින් MR පොඩි ඉරි කැල්ලක් MC ප්‍රවේශය. MR MC ප්‍රවේශය. මේක වහන්න පුළුවන්. දැන් පොඩි මාතෘකාව ලියමු. TRTC ප්‍රවේශයට කෙටි කාලේ හැසිරීම. TRTC ප්‍රවේශයට කෙටි කාලේ හැසිරීම. ඒක අධ්‍යයනය කරන්න හදන්න. මේ බලන්න. මේ ඒකාධිකාරයා ඒකාධිකාරයා මිනිමම් මේ රුපියල් RS මේ එයාගේ TR වක් වැඩි වෙලා අඩු වෙනවා. අපි දැන් කලින් සංඛ්‍යාවක් ගමු ඉගෙන ගන්න. අපි කලින් ඉගෙන ගත්ත මුළු පිරිවැය වක්‍රය තමයි මේ TC. මුළු පිරිවැය, ඒ මුළු පිරිවැය යට පොදුනේ මුලදී අඩු වේගයෙන් සහ පසු වැඩි වේගයෙන් ඉහළ යනවා. හැබැයි පූර්ණ තරංගයේ තිබුණේ මේ TR මෙහෙම ගිහිල්ලා. මතකද ප්‍රස්තර කියලා බලන්න. ඒ වුණා. මේකේ වෙනස මොකක්ද? එහෙනම් මෙන්න මෙතන තමයි මෙන්න මේ ලක්ෂය AB කියන්නේ සම ප්‍රතිවේද ලක්ෂය. Q1 Q2 මේ Q1යි Q2යි අතර TC ට වඩා TR TC ට වඩා TR අඩු නිසා මේ TR ට වඩා TC වැඩි නිසා මේ දිගේ පාඩු B ලක්ෂයට එහා TR ට වඩා TC වැඩි නිසා පාඩු ලාභ තියෙන්නේ මෙන්න මේ Q1යි Q3යි අතර. Q1යි Q3යි අතර. ලාභ උපුරිම කරන්නේ මේ වක්‍ර දෙක අතර සිරස් දුර වැඩිම අවස්ථාව. මේ වැඩිම අවස්ථාව. එතින්දී Q2 කියලා ගත්තොත් එතින්දී මෙන්න මේ දුර මේ පැත්තට අරගෙන මේ මුළු ලාභ වක්‍රය අර වගේම තමයි. අර වගේම කියනවා පූර්ණ තරංගයේ වගේමයි. වෙනසක තියෙන්නේ TR වක්‍රය තර. මෙන්න මෙතෙන්ට අඳින ස්පර්ශකය C ලක්ෂයට අඳින ස්පර්ශකයේ බෑවුම ඉවත් MR D ලක්ෂයට අඳින ස්පර්ශකයේ බෑවුම ඉවත් MC ට සමාන වෙනවා. ඒ වගේම ලාභ උපරිම කරන අවස්ථාවේ මේ E ලක්ෂයේ ආන්තික ලාභය බිඳුවේ. එහෙමනම් TRTC ප්‍රවේශයට අනුව කෙටි කාලේ පුර තරංකාරී ආයතනයක් හැසිරෙන්නේ සිය ලාභ උපරිම කරමින් මෙන්න මේ කොන්දේශ දෙක ඉටු කරගන්න. MR සමානයි MC. අනිත් එක තමයි ආන්තික ලාභ බිඳුවක්. ඔන්න කොන්දේශ දෙක. ආන්තික ලාභ ශූන්‍ය. එහෙනම් මේ ප්‍රස්තාරය අදින්න ප්‍රස්තාරය දලා අපි ඉස්සර කරමු. ප්‍රස්තාරය දලා
මාතුකාරීගේ මුළු අය බාර මුෘතිය ප්‍රවේශය TRTC ප්‍රවේශය ඉගහා ලොකු ස්ත්‍රලියන්න වසනය මොද පූර්ණ තරගේ මේ ප්‍රවේශය පහු කලතම අපි ඉස්රාටයෙන් පූර්ණ තරගයට වඩා මේ ප්‍රස්ථාර වෙනස් TR විතර යනි තොක්කොම එකයි තොක්කොම එකයි කොන්දෙස් දෙකක් ඕෝකම බලන්නේ ප්‍රස්ථාර යටිල්ලියන්න මෙම ප්‍රස්ථාරකානුව නිමෝම Q එකට අඩුහා Q තුනට වැඩි තත්ත්වයන්දී TC විශාලයි TR බැවින් TC ඒ පැත්තට ඊතල ඊහිසේ කටහැර ඇරලා තියෙන TC විශාලයි TR බැවින් ඒකාධිකාරයා පාඩු ලබයි නමුත් Q එක හා Q තුන නිමෝ මට්ටම් වලදී නමුත් Q එක හා Q තුන නිමෝ මට්ටම් වලදී TR සමානයි TC බැවින් TR සමානයි TC බැවින් ඒකාධිකාරයා ලාභ පාඩු නොලබයි ඒකාධිකාරයා ලාභ පාඩු නොලබයි ඊට අදාළ ප්‍රස්ථාරයේ දැක්වෙන A සහ B ලක්ෂ ඊට අදාළව ප්‍රස්ථාරයේ දැක්වෙන A සහ B ලක්ෂ A සහ B ලක්ෂ මෙතන B මේ B A සහ B ලක්ෂ සම ප්‍රතිබේදන ලක්ෂණ සඳහන් සම ප්‍රතිබේදන ලක්ෂණ සඳහන් වෙනම කියන්නේ එහෙ කෙටි කාලීන ඒකාධිකාරයා Q එක හා Q තුන නිමෝ මට්ටම් දෙක අතර Q එක හා Q තුන නිමෝ මට්ටම් දෙක අතර ප්‍රමාණයන් විදී TR විශාලයි TC බැවින් TR විශාලයි TC බැවින් TR විශාලයි TC බැවින් ඒකාධිකාරයා එම නිමවුම් පරාසයේදී ලාභ ලබයි නමුත් ලාභ උපරිම වන්නේ TR හා TC වක්ක දෙක අතර TR හා TC වක්ක දෙක අතර සිරස් දුර වැඩිම
කිව් දෙක නිමෝමට්ටමට අදාළවය කිව් දෙක නිමෝමට්ටමට අදාළවය එය එය මුළු ලාභ වරණ ඇතුලේ ටී පයි සංකේතය වලලා ටී පයි මුළු ලාභ වක්‍රෙන්ද නිරූපණය වේ වක්‍රෙන්ද නිරූපණය වේ වෙනම ලියන්න කෙසේ වෙතත් කෙසේ වෙතත් ලාභ උපරිම කරන කිව් දෙක නිමෝම් මට්ටමට අදාළව ලාභ උපරිම කරන කිව් දෙක නිමෝම් මට්ටමට අදාළව TR වක්‍රයේ C ලක්ෂයට ඇඳී TR වක්‍රයේ C ලක්ෂයට ඇඳී ස්පර්ශකේ බෑවුමත් ස්පර්ශකේ බෑවුමත් වරණ ඇතුලේ MR ගයත් වරණ ඇතුලේ MR ගයත් TC වක්‍රයේ D ලක්ෂයට ඇඳි TC වක්‍රයේ D ලක්ෂයට ඇඳි ස්පර්ශකේ බෑවුමත් ස්පර්ශකේ සරණේකාවක් ඒ ලක්ෂය හරහා යන ස්පර්ශකේ බෑවුමත් වරණ ඇතුලේ MC අගයක් එකිනෙකට සමාන වේ එනම් MR සමාන MC වේ MR සමාන MC වේ එය ලාභ උපරිම කරන එක් කොන්දේසියකි එය ලාභ උපරිම කරන එක් කොන්දේසියකි වෙනම කියන එමෙන්ම එමෙන්ම ලාභ උපරිම කරන කිව් දෙක නිමුම් මට්ටමට අදාළව ලාභ උපරිම කරන කිව් දෙක නිමුම් මට්ටමට අදාළව මුළු ලාභ වක්‍රයේ උපරිමය හමු වන අතර මුළු ලාභ වක්‍රයේ උපරිමය හමු වන අතර ඊට අදාළව ඇඳි ස්පර්ශකේ ඊට අදාළව ඇඳි ස්පර්ශකේ එනම් ඊලක්ෂයේ බෑවුම එනම් ඊලක්ෂයේ බෑවුම වරණ ඇතුලේ ආන්තික ලාභය ඇලිරා M5 වරණ ඇතුලේ ආන්තික ලාභය ආන්තික ලාභය ඇලිරක් M5 ශූන්‍ය ශූන්‍ය එය ලාභ උපරිම කරන දෙවන කොන්දේසිය එය ලාභ උපරිම කරන දෙවන කොන්දේසිය ඔය පළමු කොන්දේසියයි කියන උඩ ඡේද මේකක් ලියාගන්න තිනේ ප්‍රස්ථාරයදී මේකක් ලියාගන්න තිනේ එතකොට ඔය උඩ අපි යටරින්දලා උඩින් දෙවන කොන්දේසිය කියන එකත් අන්ලයින් කරන්න පළවෙනි කොන්දේසිය කියන එකත් අන්ලයින් කරන්න ලොකු නෝට් එකක් ලියුවා හැබැයි ලොකු නෝට් එක වලක අවබෝධය සඳහා පමණයි නැත්නම් පූර්ණ තරඟේ TRTC ප්‍රවේශන ලාභ උපරිම කරන ප්‍රස්ථාරයේ තේරුම් අරගෙන ඉස්සරහට එනවා ඉස්සරහට එනවාට මේක ටක් ගාලා තේරුම් ගන්න පුළුවන් මේ කොච්චර විස්තරයක් කියන වචනේ මේක විස්තර කියන වචනේ හැබැයි මේ පාඩම් සියල්ල පිළිවෙලට ඔයාලා තේරුම් ගන්න ඕන පිළිවෙලට කරුත් තමයි මේව තේරෙන්නේ නැත්නම් ඔක තේරුම් ගන්න අමාරු
උනෙතුවට ඒකාධිකාරයාගේ ලාභ උපරිම කරන අවස්ථාව පෙන්වන්නේ මොකක් අනුවද TR TC ප්‍රවේශයම. එහෙනම් අපි ඊළඟ මාතෘකාව ආන්තිකය වාර ආන්තික පිරිවැය ප්‍රවේශය. ආන්තිකය වාර නැත්නම් MR MC ප්‍රවේශ දෙක MR MC ප්‍රවේශයට අනුව කෙටි කාලයේ හැසිරීම. කෙටි කාලයේ හැසිරීම. ඒකාධිකාරය කෙටි කාලයේ හැසිරීම. MR සමානයි MC ප්‍රවේශයට අනුව කෙටි කාලයේ හැසිරීම. නැත්නම් උඩ මාතෘකාව ලියපු ආකාරයෙන්ම ලියගන්න. එතන TR TC අපි මෙතන MR MC. මේකෙන්දී ඔයාලා තේරුම් ගන්න ඕන දෙයක් තමයි මේ පස්තරේ මෙහෙම පෙන්නුවට ඔය මේ මේ MR MC ප්‍රවේශයට කතා කරද්දී පූර්ණ තරගේ නම් ආර්ථික ලාභ ලබන අවස්ථා තිබුණා. ප්‍රාමාණික ලාභ නැත්නම් ආර්ථික ලාභ ශූන්‍ය අවස්ථා තිබුණා. අවප්‍රාමාණික ලාභ ලබන අවස්ථා තිබුණා. කර්මාන්තේ වසදමන අවස්ථා තිබුණා. අවස්ථා හතරක් කතා කරා. හතරක් කතා කරා. මෙතින්දී හොඳටම තියාගන්න ඒකාධිකාරී ආයතනයක් කියන්නේ මුළු වෙළඳ පොළටම එක ආයතනයක් තියෙන්නේ. එන යක් කෙටි කාලෙදිත් ලබන්නේ යක් කෙටි කාලෙදිත් ලබන්නේ මුණ ලාභද ආර්ථික ලාභ TC ඉක්මවු TR ප්‍රමාණයක් ලබමින් ආර්ථික ලාභ ලබනවා. TC ඉක්මවු TR ප්‍රමාණයක් ලබමින් ආර්ථික ලාභ ලබනවා. කෙටි කාලෙදි දීර්ඝ කාලෙදි ආර්ථික ලාභ ලබනවා. එතකොට අපිට ප්‍රස්තාර දෙකක් මෙතන ඇඳගත්තම හොඳටම ඇති. ඒ හේතුව අපට ප්‍රාමාණික ලාභ ලබන අවස්ථා අවප්‍රාමාණික ලාභ ලබන අවස්ථා වසදමන අවස්ථා ඒකාධිකාරය සම්බන්ධයෙන් කතා කරන අවශ්‍යතාවය යටි මෙහෙම කියන්න ඒකාධිකාරී ආයතනයක් ඒකාධිකාරී ආයතනයක් පූර්ණ තරගයේදී මෙන්නව පූර්ණ තරගයේදී මෙන්නව සුවිශේෂ භාණ්ඩ නිපදවන එක් ආයතනයක් පමණක් සිටින නිසා සුවිශේෂ භාණ්ඩ නිපදවන එක් ආයතනයක් පමණක් සිටින නිසා කෙටි කාලයේදී මෙන්ම දිගු කාලයේදීද ලබන්නේ ආර්ථික ලාභයි එනම් TC ඉක්මවු TR ප්‍රමාණයක් ලබයි. TC ඉක්මවු TR ප්‍රමාණයක් ලබයි. වෙනම ලියන්න කෙටි කාලයේ ඒකාධිකාරයා MR සමාන MC ප්‍රවේශයට අනුව MR සමාන MC ප්‍රවේශයට අනුව ලාභ උපරිම කරමින් ආර්ථික ලාභ ලබන අවස්ථාවක් පහත දැක්කේ. පහත රූප ශ්‍රාණින් දැක්කේ. මේ අදිනාකාරය හොඳට බලා ගන්න. මිනිමම් මූල ලක්ෂය රුපියල්
මේ අපි ඉගෙනගත්ත ඒ වක්‍රය නැත්නම් D වක්‍රය මේ MC MR වක්‍රය කවුරුවක් අඳින්නේ නැහැ මේක මෙහාට වෙලා මෙහාට වෙලා අපි ඉගෙනගත්තනේ මේක මේකට සමාන අපි කිව්වා මේ කොටස ඒක ඔප්පු කරා මං කෝ ඕල් නම් D A කෝල් දිවලා නෝ ගන්න මම ඉදිරි විභාගෙදී අවශ්‍යයි දැන් අපි මේක යන ඉන්න ඕන පිළිවෙලක් මෙන්න කෙටි කාල පිළිවෙලක් අපි බලමු මෙන්න ATC බලන්න ඇන්නේ කොහෙන්ද කියලා මේ ATC මෙන්න AVC අර පිරේවක්‍රවල අතර සම්බන්ධතාවය දැක්කින සියලු ලක්ෂණ තියෙනවා මේ මෙන්න MC මේකේ අවම ලක්ෂණ හරහා මෙහෙම උඩට යනවා මේ MC දැන් මේක ඇද ගන්න ඔයාලට අනිවාර්යෙන් බැහැ මෙන්න MC MR සමාන වෙන වෙන සමතුලිතය උදාවන අවස්ථාව මෙන්න E එක මේ Q එකයි නිමෝ Q එකයි නිමෝ හැබැයි ඒකාධිකාරයාගේ MR MC ට සමාන වෙන සමතුලිතය තීරණය වුණාට මුල තීරණය වෙන්නේ ඉල්ලුම් වක්‍ර නැත්නම් ඒ ආර වක්‍ර මේ මේ P එක අපි මෙතන T කියලා දාමු T අර හොඳ තේරුම් ගන්න මොකද කූල තොලේ නම් ප්‍රශ්නයක් නෑ MR AR දෙක එකයි නේ ඒ AR MR මෙන්න මේ විදිහට මේ මේ විදිහට මේ ATC මේ AVC මේ MC මේ මෙතන තමයි MR නැත්නම් AR මෙතෙන් තමයි සමතුලිතය උදා වෙන්නේ E එක Q එක මේක හිම නේ මේ සමතුලිතය උදා වෙන්නේ මෙතෙන් නමුත් මීළඟ ගාවගේ උඩට යන්න ඕනේ මේ මේක උසස් පෙළට අදාළ නැහැ මේ අද සාකච්ඡා කරන සියලු ප්‍රමාණයන් GA ක උපාධි වලට පවරයි GA ක කියන්නේ මේ බාහිරකට නෙවෙයි අභ්‍යන්තර ෆස්ට් ඉයර් එක GA ක සියලු උපාධි පාඨමාලාවල ෆස්ට් ඉයර් GA ක සෙකන්ඩ් ඉයර් තමයි BA හෝ BCom හෝ ඉහළට යන උපාධි මේ අද කතා කරන කොට සේල් වලට අදාළ නැහැ දැන් බලන්න මේකේ ආර්ථික ලාභ හොයන්න ඕනේ අපි දන්නවා ආර්ථික ලාභ කියන්නේ ආර්ථික ලාභ කියන්නේ TR වලින් අඩු කරනවා TC මේක TR කියන්නේ P වැඩි කරනවා Q වල එහෙනම් P වැඩි කරනවා Q වල TC කියන්නේ ATC වැඩි කරනවා Q වල මේක P කියන්නේ මෙන්න මේ ප්‍රමාණය AR හෝ P මිල රේඛාවනේ මිල පෙන්නන්නේ ඉල්ලුවක් නේ මිල රේඛාව කියන්නේ AR රේඛාවත් ඒකයි මිල AR ට සමානයි. දැන් මෙන්න මේ දුරින් වැඩි කරනවා. එතකොට අපිට එන්නේ බිංදුව P එක T Q එක. බිංදුව P එක T Q එක මුළු අයවරේ. සාමාන්‍ය පිරිවැයමයි යන මේක මේ මේ මෙන්න මෙතන මෙන්න අහුවුනේ මේ. මෙතන. එතන මම දාන C එක. මෙතන මං G දාන්න. නියත අකුරු නෙවෙයි මම මේ නිකන් දැම්මා G. G. ඒ අනුව මෙන්න ATC. ඒක මේ ප්‍රමාණයෙන් වැඩි කරනවා බිංදුව C එක G G Q එක. මෙන්න අඩු කරා. මේ චතුරස්‍රයේ වර්ගඵලය මුළු හතර ලියන්න. අඩු කරා. බිංදුව C එක G Q එක. G Q එක. අඩු කරා පස්සේ ලාභ හැටියට එනවා ලාභ හැටියට එනවා මෙන්න මේ ටික මෙන්න මේ ටික ආර්ථික ලාභ කොච්චරද C එක P එක C එක P එක TG මේ මුළු හතර ලියන්න ඕනේ චතුරස්‍රයේ වර්ගඵලය අපි හඳාමු චතුරස්‍රයේ වර්ගඵලය ඕනනම් දැන් චතුරස්‍රයේ වර්ගඵලෙන් දැක්කේ
චතුරස්රයේ වර්ග පලය චතුරස්්‍රය වර්ග පල ලාබ කිය මේක තවයි අමහෙමන්දිනා ආර්ථික ලාබ ආර්ථික ලාබ නම කැද කැද බලන්න මුල ල ඇදි කොහමද කිය ඇද කොහමද කියල බලලා පිළිවට ඇඳගෙන ඉන්න ඉස්සර ඉලියන්න අරකත් නත යට ඉලියන්න ආර්ථික ලාභ සමානයි TR වැඩි කිරීම TC TR හුවේ P වැඩි කරනු Q වලින් TC හුවේ ATC වැඩි කරනු Q වලින් TR වලට එනවා බිංදුව P එක T Q එක TC වලට එනවා බිංදුව C එක G Q එක ලාභ හැටියට එනවා C එක P එක TG චතුරස්‍රයේ වර්ගඵල අපට දැනගන්න චතුරස්‍රයේ වර්ගඵල ගණනය කිරීමෙන්නේ අපි කලින් පන්තියේදී කතා කරා පූර්ණ තරංකාරී ආයතනයක සමතුලිතයට අදාළ ප්‍රස්තාරයක් දීලා එක විභාග ප්‍රශ්නයකදී ප්‍රශ්න අහලා තිබුණා ඒකාධිකාරයෙක් අහන්න පුළුවන් වුණේ මේ වගේ සංඛ්‍යා දත්ත දීලා ප්‍රතිපෝසක නෝට් එකේ AVC වාක්‍ය ඇඳලා නැහැ මම AVC වාක්‍ය ඇඳලා ප්‍රතිපෝසක නෝට් එකේ තියෙන විස්තර කළ ඒකාධිකාරයේ සුභසාධන පාඩුව කියලා අපිට අවශ්‍යනම් මේක ප්‍රාමාණික ලාභ ලැබෙන අවස්ථාවකුත් පෙන්වන්න පුළුවන් අපිට ප්‍රාමාණික ලාභ ලැබෙන අවස්ථාවකුත් පෙන්වන්න පුළුවන් එහෙම වුණොත් මෙන්න මේ මේ වක්‍රයේ යන්නේ මෙන්න මෙතනින් මෙතනින් යන ප්‍රාමාණික ලාභ ලැබෙන අවස්ථාව ඕන අපි එකක් ඇඳගමු යටින් ලියන්න දැන් මේක ලියුවා මේක ලියුවා යටින් මෙහෙම ලියන්න
කෙටිකාලීන ඒකාධිකාරී ආයතනයක් කෙටිකාල ඒකාධිකාරී ආයතනයක් කෙටිකාල ඒකාධිකාරී ආයතනයක් ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයක් ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයක් ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයක් එනම් ආර්ථික ලාභ ශූන්‍ය මට්ටමේ කටයුතු කරන අවස්ථාවක් එනම් ආර්ථික ලාභ ශූන්‍ය මට්ටමේ කටයුතු කරන අවස්ථාවක් පහත පරිදි ප්‍රස්ථාරකින් දැක්විය හැක පහත පරිදි ප්‍රස්ථාරකින් දැක්විය හැක මේ බලන්න ප්‍රතිපෝෂක නෝට් එකේ මේ ඉස්මතු කරලා තිබුණාට න්‍යාය පොඩ්ඩක් තේරුම් ගන්න ඕන නිසා මම මේ ප්‍රස්ථාරය අදිනවා මෙතන රුපියල් මේ AR නැත්තම් B වක්‍රය මේ MR වක්‍රය මෙන්න ATC වක්‍රය මෙන්න ABC වක්‍රය ඔන්න MC වක්‍රය සුවිශේෂදී තමයි මේ ATC කලින් නම් තිබුණේ මේ මේ ATC කලින් නම් තිබුණේ AR වක්‍රයේ යටින් ගියේ දැන් ATC බලන්න මේ AR වක්‍රයේ ස්පර්ශ කරගෙන ගියේ මෙන්න මෙතන සමතුලිත තීරණය ගන්න Q1 මෙතන E1 මෙන්න බලන්න මේ P1 මේ T මෙතින් මුළු අය භාරය වන්නේ OP එක T Q එක මුළු පිරිවැය වෙන්නේ ඒකමයි එහෙනම් ආයතනයේ ප්‍රාමාණික ලාභ ලෙස හිමි වෙන්නේ මේ ස්ථාවර පිරිවැයේ අන්තර්ගත ලාභ මෙන්න මෙතන මෙතන G වුණොත් මෙතන V එක වුණොත් මේ ටික තමයි ප්‍රාමාණික ලාභ වෙන්නේ ටික ඒ හේතුව මේ Q එකේදී මේ T T හමු වෙන්නේ මෙතන Q එකේදී සමතුලිතය උදා වෙනවා MR NC ට සමාන වෙලා නමුත් මිල හොයාගෙන AR වක්‍රයට යනවා AR වක්‍රේ හමු වෙන T ලක්ෂයේදීම ATC ස්පර්ශ කරනවා මිල P එකයි ඒ අනුව මුළු අයභාරය වෙන්නේ බිංදුව P එක T Q එක මුළු පිරිවැය වෙන්නේ ඒකමයි ඒ අනුව ආයතන ලාභ ලෙස හිමි වෙන්නේ මෙන්න මේ ස්ථාවර පිරිවැය ප්‍රමාණය මේ විචල පිරිවැය Q එකේදී ABC අගේ V එකයි මේ විචල පිරිවැය මේ ස්ථාවර පිරිවැය නම් ප්‍රාමාණික ලාභ ලෙස හිමි වන්නේ මේ ටික තමයි ප්‍රාමාණික ලාභ අඳින්න මේ ප්‍රස්ථාරයේ MR සමානයි MC MR සමාන MC වීමෙන් MR සමාන MC වීමෙන් E එකේදී සමතුලිතය උදා වුවත් සමතුලිතය උදා වුවා මිල පෙන්නුම් කරන්නේ AR වක්‍රයට අනුව AR වක්‍රයට අනුව
T එකේදීය AR වාක්‍යයට අනුව P එක ලෙසය AR වාක්‍යයට අනුව ඒ අනුව ආයතනයෙහිදී ලබන මුළු අයභාරය මුළු පිරිවැයට සමාන වන අතර එය බිංදුව P එක T Q එක බිංදුව P එක T Q එක ප්‍රමාණෙන් දැක්වේ බිංදුව P එක T Q එක ප්‍රමාණෙන් දැක්වේ එනම් මෙහිදී ආයතන ලබන ආර්ථික ලාභ ශූන්‍ය වේ. එනම් මේදී ආයතන ලබන ආර්ථික ලාභ ශූන්‍ය වේ. ඔහුට ලාභ ලෙස හිමිවන්නේ කලින් දරන ලද ස්ථාවර පිරිවැය ප්‍රමාණය වන ඔහුට ලාභ ලෙස හිමිවන්නේ කලින් දරන ලද ස්ථාවර පිරිවැය ප්‍රමාණය වන V එක P එක T G V එක P එක T G ප්‍රමාණය එය ප්‍රාමාණික ලාභ නම් වේ. හැබැයි කෙටි කාලීන ඒකාධිකාරී ආයතනයක් ප්‍රාමාණික ලාභ නෙවෙයි ලබන්නේ අර කලින් ඇද්ද පස්සට. නමුත් ඔයාලට ඒ පස්තරේ හරියට තේරෙන්න නම් මේක කියා දෙන්න ඕන. මෙහෙම වෙන්න පුළුවන්. එතෙන්දී ATC තිබුණ යටි. කවුරු හරි මේ පන්තියේ මේ රෙකෝඩින් එකට විතරක් සම්බන්ධ වෙලා මේක තේරුම් ගන්න උත්සාහ කළොත් මේක තේරුම් ගන්න බෑ. මේක මුල ඉඳලා පාඩම හොඳට අධ්‍යයනය කරමින් ඉන්න ඕන. එතකොට තමයි මේ අතර ATC හා AVC අතර සිරත්තුර සාමාන්‍ය ස්ථාවර පිරිවැය බව ඒක ප්‍රමාණයෙන් වැඩි කරාම මුළු ස්ථාවර පිරිවැය බව තේරෙන්නේ එතකොට. මේ වක්‍ර මෙහෙම පිහිටන්නේ ඇයි කියලා තේරෙන්නේ එතකොට. පිළිවෙලට. යටින් ලියන්න රූලක් ඇරලා ඊළඟ රූලේ කෙසේ වෙතත් කෙටි කාලීන ඒකාධිකාරය ලබන්නේ කෙසේ වෙතත් කෙටි කාලීන ඒකාධිකාරය සෑම විටම ලබන්නේ කෙසේ වෙතත් කෙටි කාලීන ඒකාධිකාරය සෑම විටම ලබන්නේ නිෂ්ප්‍රාමාණික ඇලිරක් ආර්ථික ලාභයි. නිෂ්ප්‍රාමාණික ඇලිරක් ආර්ථික ලාභයි. හරි දැන් මාතෘකාව ඒකාධිකාරයාගේ දිගු කාලීන සමතුලිතය. ඒකාධිකාරයාගේ දිගු කාලීන සමතුලිතය. ඒකාධිකාරයාගේ දිගු කාලීන සමතුලිතය. ඒකාධිකාරයාගේ දිගු කාලීන සමතුලිතය. ලියන්න ඒකාධිකාරයකු දිගු කාලයේදී ලබන්නේද
ඒකාධිකාරයකු දිගුකාලයේදී ලබන්නේද TC ඉක්ම වූ TR ප්‍රමාණය TC ඉක්ම වූ TR ප්‍රමාණය එනම් ආර්ථික ලාභම ලබයි එනම් ආර්ථික ලාභම ලබයි එනම් ආර්ථික ලාභම ලබයි එය පහත ප්‍රස්ථාරයෙන් දැක්වේ එය පහත ප්‍රස්ථාරයෙන් දැක්වේ මේ බලන්න වෙනසකට එන්නේ මේකයි නේ මෙන්න වෙනසකට එන්නේ මේ නිමෝග මේ රුපියල් මේවා ප්‍රහෙමයි ඒ ආර් නැත්තම් ඩී මේවක් එහෙමයි එම්මා ඒක මම ඊයේ අර ත්‍රිකෝණ අංග සමකල්ලා වර්ගඵලයෙන් සමාන කළා පැහැදිලි කරේ නැත්තම් ඔයාලගෙන් ඇහුවොත් ඇයි මේ එම්ආර් පහළ බහින්නේ ඒආර් සහ සිරස් අක්ෂයට ප්‍රමාණ අක්ෂයට සමාන්තර වදින රේඛා සමච්ඡේදනය කිරීමෙන් කියලා ඔයාලට කියන්න වෙන්නේ සර් කියු නිසා එහෙම බෑනේ ඔප්පු වෙනවා ඒක අපි ගණිත පාඩමක ඉල ඔප්පු වල වෙන්නේ ජී එකෝදි ඔප්පු කරන්න නොතිබුණාට පාට් 1 නොදී ඔලේ ලබන අවුරුද්දේ පළවෙනි සෙමස්ටරේදී ඔය ඔප්පු කරන්නේ සමීකරණෙන් එන එතකොට ඒක ගොඩක් වැදගත් වෙනවා ඒ නිසා මේ වක්‍රම හිම බව තේරුම් ගන්න අරක අවශ්‍ය නැත්නම් අමතක කළා දාන්න ප්‍රශ්නයක් නෑ මෙතින්දී වෙනසක් දෙන පිළිවක් ප්‍රතිමු කාලයේදී පිළිවක් පැතලි ඉංග්‍රීසි වකුරක හැදේ ගන්නවා එල් ආර් ඒසි එල් ආර් ඒසි ඒ වගේම තමයි මෙන්න එල් ආර් එම් සි මේකේ විචල ද්‍රව්‍ය වක්‍රයක් නේ මෙතින්දී ඊ එකේදී සමතුලිතයට ලක් වෙනවා කිව් එකයි ඔයාගෙන යන මිල ඒ ආර් වලට මෙන්න ඔයාගෙන යනකොට දීඝ කාලයේදී මිල මෙතන T කියලා දානවා නියත නෙවෙයි නිකම් මට එන අකුරු දාන්නේ P එක P එක මෙන්න මුළු අයවරේ මෙන්න මුළු පිරිවැය මෙතන G කියලා දානවා මෙතන C එක දානවා මෙන්න ආර්ථික ලාභ දීඝ කාලයේදී ආර්ථික ලාභ විස්තර කරන්න අපි කියන ආර්ථික ලාභ ලැබුණා කියලා ඉතින් දැන් දන්නවනේ මෙතන සමතුලිතය උදා වුණාට මිල හොයාගෙන ඒ ආර්ථය ගන්නවා මෙතන T මෙතන T ප්‍රස්ථාවට අනුව දිගුකාලීන ඒකාධිකාරයාගේ දිගුකාලීන ඒකාධිකාරයාගේ මුළු අයභාරය
මුළු අය භාරය බිින්දුව ප එක ට කිව් එක බිින්දුව ප එක ට කිව් එක වනාතර වනාතර මුළු පිරිවය මුළු පිරිවය බිින්දුව සී එක ජී කිව් එක බිින්දුව සී එක ජී කිව් එක GQ එක මේ ඒ අනුව දිගු කාලයේදී ඒකාධිකාරය ලබන ආර්ථික ලාභය දිගු කාලයේදී ඒකාධිකාරය ලබන ආර්ථික ලාභය C එක B එක D G C එක P එක D G C එක P එක D G ප්‍රමාණින් දැක්කේ ප්‍රමාණින් දැක්කේ ඔය ගැඹුරු සංකල්ප අකුරු හතරක් කිව්වට ඔය හොයන ක්‍රම දන්නවනේ දැන් මේ පෙන්වන්නේ T A මේ T C ඒ අතර වෙනස ලාභය බව දන්න ඕවද අපි කතා කරේනේ ධනකාධිකරණ ලාභ ආර්ථික ලාභ කොච්චර කතා කරා නේ දැන් බලන්න මේ පාඩමේ අගට යද්දී පොඩ්ඩක් එක ප්‍රස්තාරයම ගැඹුරුනේ පොඩ්ඩක් බලන්නකො අපිත් එක්ක මොලේ ඉඳලා හිටපු අය ඉකෝනෝස් නෝට් ටික පිළිවෙලට තියෙන ලස්සන කොච්චර නෝට් ගොඩක්ද බලන්නකො විලඳ පොඩ් රාජේ මැදියත් තියෙන බදු සහනාධාර නිලපාලනයේ කොච්චර නෝට්ස්ද බලන්න නේ ඔය ටික ඔක්කොම ඔළුවට දාගත්තලු විභාගයට ගියාම කල්පනා කරා ඇයි මෙච්චර දෙයියනේ පොඩ්ඩයි ඕන විභාගයට නමුත් ওই දැනුම සම්පූර්ණ අවශ්‍යයි මම මේ නිකන් කියවනනේ ඔයාල පස්තර අඳින එක කිවි මම දාන පස්තර ඩිංග ඇදලා තමයි ලිව්වේ එහෙනම් හරි මුන්න ඒකාධිකාරයාගේ කෙටි කාලීන සමතුලිතයයි දීර්ඝ කාලීන සමතුලිතයයි කතා කරා ඒකාධිකාරයාගේ කෙටි කාලීන සමතුලිතයයි දීර්ඝකාලීන සමතුලිතය කතා කරා මේ ඒකාධිකාරයක ඒකාධිකාරයට ඒකාධිකාරී ආයතනයකට සුවිශේෂ හැකියාවක් තියෙනවා මිල තීරණය කිරීම මිල තීරණය කිරීමේ සුවිශේෂ හැකියාවක් තියෙනවා ඕනම වැඩි මිලට දෙන්න පුළුවන් එකම ප්‍රමාණය විවිධ මිලට දෙන්න පුළුවන් විවිධ ප්‍රමාණ එකම මිලට දෙන්න පුළුවන් ඒකාධිකාරයට ඒ තියෙන හැකියාව අපි කියන මිල විශේෂණය කියලා. එහෙනම් මාතෘකාව මිල විශේෂණේ ඒකාධිකාරයාගේ මිල විශේෂණය. ඒකාධිකාරයාගේ මිල විශේෂණය. මිල විශේෂණය. මිල විශේෂණය. price discrimination price discrimination මිල විශේෂණ price discrimination මේ මිල විශේෂණය කියලා කියන්නේ පාරිභෝගිකය පිළිබඳ හොඳ අවබෝධයක් ඉඳලා පාරිභෝගිකය ගෙවන්න සූදානම් ප්‍රමාණය හඳුනගෙන ඒ ප්‍රමාණය අය කරගන්න උත්සාහ කිරීමක් තමයි මිල විශේෂණය කියලා කියන්නේ. මිල විශේෂණයයි මිල ප්‍රභේදනය කියන දෙක. මිල විශේෂණයට උදාහරණයක් කියන්න පුළුවන් විදුලි බිල. විදුලි බිල ඒකකයක් කොට යන පිළිවෙල විදුලි මණ්ඩලයට හෝ ඒ අදාළ අධිකාරීන්ට විදුලි ඒකකයකට යන පිළිවෙල සමානයි. විදුලි ඒකකයක් හැබැයි ගෘහස්ථ පාරිභෝගිකින්ද දෙන විට ගෘහස්ථ පාරිභෝගිකින්ද දෙනකොට එක මිලක්. හැබැයි ආගමික මධ්‍යස්ථාන වල දෙනකොට තවත් මිලක්.
ව්‍යාපාලික ප්‍රජාවට දෙනකොට විදුලි ඒකයක් තවත් මිනා අන මිල විශේෂය. හැබැයි විදුලි ඒකයක් නිපදවන්න යන පිරිවේය ඒ කාට දුන්න සමාන මිල විශේෂය. මිල ප්‍රභේදනය කියන්නේ සිනමා ශාලාවක ඉදිරිපස අසුන් වල ගාස්තු වලට වඩා මැද අසුන් වල පිටුපස අසුන් වල බැල්කනි ගාස්තු වෙනස්. හැබැයි එකම චිත්‍රපටිය නර බලන්න. හැබැයි උන්ට ලැබෙන පහසුකම් වෙනස්. ඒක නිසා මිල ප්‍රභේදනය. ඉදිරිපස අසුන් වලට වඩා මැද අසුන් වල පිටුපස අසුන් වල පහසුකම් වෙනවා. ඒ නිසා එතන මිල ගණන වෙනස් කරන්නේ මිල ප්‍රභේදනය. ඒ විතරක් නෙවෙයි. සින මේ විතරක් නෙවෙයි දුම්රිය මැදිරිය වල. පළවෙනි පන්ති දෙවෙනි පන්ති තුන්වෙනි පන්ති මැදිරිය වල ගාස්තු වෙනස්. හැබැයි දුම්රියම මාතලේ වල කොහොමද යනවා? හැබැයි මැදිරිය වල තියෙන පහසුකම් වෙනස්. ඒක මිල ප්‍රභේදනය. මිල ප්‍රභේදනය. මිල විශේෂණය කියලා කියන්නේ එකම පිරිවැයක් යටතේ සපේන බාණ්ඩ එකම පිරිවැයක් යටතේ සපේන බාණ්ඩ එකම එකේ විවිධ මිල ගණන් වලට විවිධ පුද්ගලයන් ලබා ගන්නවා. මං කිය විදුලිය කුටුම්බ වලට ඒකකයක් එක මිලක්. දුරකටනත් එහෙමයි ජලයත් එහෙමයි. ආදිම මධ්‍යස්ථාන වල තව මිලක්. ව්‍යාපාරිකයන්ට තව මිලක්. ඒ විතරක් නේ ඒක 60 දක්වා එක මිලක්. 60න් පස්සේ යන ඒක වලට තව මිල වැඩි කරගන්න. 90න් පස්සේ තව මිල වැඩි කරගන්න. හැබැයි 90න් පස්සේ යන ඒකේට යන පිරිවැය 60න් අඩු ඒකේට යන පිරිවැය ඔක්කොම සමානයි. එහෙනම් උත්තර වෙන්නේ මොකද්ද? මිල විශේෂණය. මිල විශේෂණයේ ආකාර තුනක් තියෙනවා. පළමු මාත්‍ර මිල විශේෂණය. First degree price discrimination. පළමු මාත්‍ර මිල විශේෂණය. දෙවන මාත්‍ර මිල විශේෂණය. Second degree price discrimination. තෙවන මාත්‍ර මිල විශේෂණය. Third degree price discrimination. අන්‍ය මාත්‍ර තුන කතා කරා පස්සේ අපිට GA කු ප්‍රමාණයට අදාළ ඒකාධිකාරයේ සමතුලිතය ආශ්‍රිත කොටස් අවශ්‍යයි. හැබැයි මේ මිල විශේෂණයේ පස්තාරකෝ අපි මේ GA කෝදි කතා කරා. GA කෝඩ වඩා එහා පාට් ප්‍රණ විභාගවලදී ලබන අවදි ඉන්ටර්මීඩියට් මයික්‍රෝ ඉකොනොමික්ස් තියරි වලදී අපි අවකලනය කළා ගණනක් තුලින් මිල විශේෂණයේදී ලාභ විකුණු අය බාර ගන්න එක. හැබැයි ඒව ගණනය කරන්න මේ මූලික අවබෝධය අවශ්‍යයි. මූලික අවබෝධය අවශ්‍යයි. හැම වෙලාවටම මම මේ කියන්නේ මේ පිළිබඳ වැඩි අවධානයක් යොමු කරලා වඩිගෙන ගත යුතු නිසා. හරි අපි මේ ලියමු. ඒ පස්තාල තුනෙන් ඒකාධිකාරය අවසන් වෙනවා. ලියන්නෙම එකම පිරිවැය තත්වයක් යටතේ එකම පිරිවැය තත්වයකටදී නිස්පාදනය කරනු ලබන එකම බාණ්ඩයෝ සේවාව සඳහා විවිධ වෙළඳපොළවලදී විවිධ මිල ගණන් අයකොට විකුණා තම ලාභය වැඩි කර ගැනීමේ හැකියාව ඒකාධිකාරයා සතු හෝති මෙය මිල විශේෂණයේ වශයෙන් හඳුන්වයි.
මේ මිල විශේෂණය වශයෙන් හඳුන්වනවා. එතකොට ওই වෙළඳ පොළවල් වෙන් කරන භූගෝලීය වශයෙන් වෙන්න පුළුවන්, භාණ්ඩයේ ස්වභාවය අනුව වෙන්න පුළුවන්, කාලය අනුව මිල විශේෂණය කරන්න පුළුවන්. දැන් දුම්රිය මැදිරිය වල නම් ස්වභාවය අනුව, ඒකේ තියෙන පහසුකම් අනුව. දැන් අධික ඉල්ලුමක් තියෙනකොට යම් භාණ්ඩයක් මිල වැඩි කරන්න පුළුවන්. ඒ ඉල්ලුමේ ස්වභාවය අනුව භූගෝලීය වශයෙන් වෙන්න පුළුවන්. සමහර විට සීතල ප්‍රදේශයට අවශ්‍ය භාණ්ඩ උෂ්ණ අධික ප්‍රදේශ වලට අනුවශ්‍ය වෙන්න පුළුවන්. උතර මිල ගණන් වෙනස් කරලා දෙන්න පුළුවන්. ඒ භූගෝලීය වශයෙන්. ඒ වගේම කාලය අනුව වෙන්න පුළුවන්. අත්‍යවශ්‍ය වෙලාවකදී සමහර භාණ්ඩ හා සේවා ඒ කාලෙදී වැඩි මිලට විකුණන්න පෙළඹෙන්න පුළුවන්. එහෙනම් අපි වෙනම ලියන්න වෙළඳ පොළ හඳුනා ගන්න ආකාරය වෙනම ලියන්න. මේදී වෙළඳ පොළවල් එකකින් අනික වෙන්වීමට හැකි ආකාර කීපයකි. එනම් එක භූගෝලීය වශයෙන්. භූගෝලීය වශයෙන් මේ වෙළඳ පොළ වෙන් කළ හඳුර ගන්න පුළුවන්. සමහර ප්‍රදේශවලට භූගෝලීය වශයෙන් සමහර භාණ්ඩ අවශ්‍යතාවය වැඩි වෙද්දී ඒවා මිල වැඩි කරන්න පුළුවන් භූගෝලීය වශයෙන්. දෙක, ඉල්ලුමේ ස්වභාවය අනුව. ඉල්ලුමේ ස්වභාවය. තුන, කාලය අනුව. හතර, නිමුමේ ස්වභාවය අනුව. වෙනම ලියන්න. ඒකාධිකාරයාට මිල විශේෂණය සාර්ථකව පවත්වාගෙන යාමට තිබිය යුතු වැදගත් කොන්දේසි වන්නේ තමා අලෙවි කරන භාණ්ඩය තව කෙනෙකුට නැවත විකිණීම වැළැක්වීමට ඒකාධිකාරයට ඇති හැකියාවයි. එනම් තම සැපයුම පාලනය කිරීමට හැකියාවක්. එතකොට තමයි මිල විශේෂණය කරන්න පුළුවන් වෙන්නේ. තම සැපයුම පාලනය කිරීමට හැකියාවක්. ඊළඟ රූල් ලියන්න. මිල විශේෂණයේ අවස්ථා තුනකි.
මිල විශේෂණය අවස්ථා තුනකි. එක පළමුවෙනි ගණයේ නැත්නම් පළමුවෙනි මාත්‍රයේ පළමුවෙනි ගණයේ නැත්නම් පළමුවෙනි මාත්‍රයේ පළමුවෙනි ගණයේ නැත්නම් පළමුවෙනි මාත්‍රයේ මිල විශේෂණය දෙක දෙවනි ගණයේ මිල විශේෂණය මිල විශේෂීකරණය කියලා කමන්නේ දෙවනි මාත්‍රයේ නැත්නම් දෙවනි ගණයේ මිල විශේෂීකරණය ඊළඟට තුන්වෙනි ගණයේ මිල විශේෂීකරණය ඔයාලේ ප්‍රතිපෝෂක නෝට් එකේ පැහැදිලිවම තියෙනවා ඔය ටික පැහැදිලි කරලා පළමු ගණයේ මිල විශේෂණේ දෙවන ගණයේ මිල විශේෂණේ හොඳට පැහැදිලි කරලා තියෙනවා මාතෘකාව පළමු වැනි ගණයේ මිල විශේෂීකරණය පළමුවෙනි ගණයේ මිල විශේෂීකරණය first degree price discrimination පළමු ගණයේ මිල විශේෂීකරණය මම විශාල වශයෙන් පැහැදිලි කරන්නේ මේක දල වශයෙන් පැහැදිලි කරන්නේ ඇයි පොඩි හඳුනා ගැනීමක් වාට ප්‍රමාණවත් ඉන් එහා අපට වැඩක් නැහැ අපි නැවත ඉන්ටර්මීඩියට් මයික්‍රෝ ඉකොනොමික්ස් තියරි වලදී මේ මේ මිල විශේෂණේ කොටස පුළුල්ව කතා කරලා අපි ලොකු ගණනකට යන මිල විශේෂණය ආශ්‍රය ගන්න ඉතින්දි කොහොමත් අපට පැහැදිලි කරන්න වෙන. එනිසා ජී එක ප්‍රමාණයට අදාළව පළමු මාත්‍රයේ මිල විශේෂණය කියන්නේ මේකයි. පාරිභෝග අතිරික්තය මේ ආකාරය මේ ප්‍රමාණය මේ මිල px දාමු qx දාමු මේ ඉල්ලුම් වක්‍රය ගත්තම ඔය ඉල්ලුම් වක්‍රය ගත්තම මේ ඉල්ලුම් වක්‍රයට අනුව මේ හැම මිලේදීම මේ මිලක් ගත්තොත් p1 q4 q3 p2 q2 p3 q1 p4 මේ හැම මිලේදීම මේ මිලේදී මේ මිලේදී මේ මිලේදී මේ මිලේදී පාරිභෝගික අතිරික්තය සම්පූර්ණයෙන්ම දැහැ ගන්න කටයුතු කරනවා. ඒ කියන්නේ පාරිභෝගික අතිරික්තයක් නැහැ. හැම මිලකම පාරිභෝගිකයක් ගෙවන්න සූදානම් ප්‍රමාණයම යම් ප්‍රමාණයකට පාරිභෝගිකයක් ගෙවන්න සූදානම් මිලව එයාගෙන් අය කරගන්න කටයුතු කරනවා. කන්සියුමර් සර්පස් එකක් නැහැ. පාරිභෝගිකයක් ගෙවන්න සූදානම් මිලක් සැබෑලෙස ගිවන මිලක් අතර උඩ ත්‍රිකෝණයේද පාරිභෝගික අතිරික්තය කියලා කියන්නේ මේකනේ පාරිභෝගික අතිරික්තය කියලා කියන්නේ මේකනේ කන්සියුමර් සර්පස් කියලා කියන්නේ මේක සම්පූර්ණයෙන්ම දැහැගන්න විදිහට මිල නියමද මිල නියමද ඒ කියන්නේ පාරිභෝගිකය ගිවන්න සූදානම් කොච්චරද ඒ ඔක්කොම ගන්න දැන් පළමු මාත්‍ර මිල විශේෂණය එහෙනම් මෙහෙම කියන්න පළමුවෙනි ගණයේ මිල විශේෂණයේදී පළමුවෙනි ගණයේ මිල විශේෂීකරණයේදී පළමුවෙනි ගණයේ මිල විශේෂීකරණයේදී පාරිභෝගික අතිරික්තය පාරිභෝගික අතිරික්තය
සම්පූර්යෙන්ම ඒකාධිකාරය ඇද ගනී. සම්පූර්යෙන්ම ඒකාධිකාරය ඇද ගනී. මේ නිසා විකුණනු ලබන සෑම ඒකයකටම පාරිභෝගිකයන් විසින් ගෙවන්න කැමති සම්පූර්ණ මිල ලබා ගැනීමට හැකිවන ලෙස ඉහළ මිල ගණන් අය කිරීමට ඒකාධිකාරයට හැකි වේ. ඒ කියන්නේ පාරිභෝගයට කිසිම අතිරික්තයක් තියන්නේ නැහැ. ඔය ගෙවන්න කැමති. ඔය පිළි ඔහි මේ මෙහිදී ඒකාධිකාරී ආයතනයට පාරිභෝගික පිළිවෙත පුරා අවබෝධයක් තියෙනවා. පාරිභෝගික අර උඩින් කියපු කොන්දේසිය ඉටු වෙන්න ඕනේ. නැත්නම් මිල විශ්ලේෂණය කරන්න බෑ. මොකද? ඒ කියන්නේ තම වෙළඳපොළෙන් බාන්න මිලදී අරගෙන තව එකකට විකුණන්න නොහැකි වෙනවා. සැපියෝ පාලනය කරන්න පුළුවන් වෙනවා. අවසාන පාරිභෝගිකයාට තමයි තරම් බාන්න අලුයි කරන්නේ. අවසාන පාරිභෝගිකයට බාන්න අලුයි කරන්නේ. ඒ කියන්නේ බාන්නේ මිලටගෙන වැඩි මිලට ආයි විකුණන්න බෑ කාටවත්. අඩු පිරිවැය වාසි ලබා ගන්න විකුණන්නත් බෑ. සැපියෝ පාලනය කිරීමේ හැකියාව තියෙන නිසා පළමු මාත්‍රයේ මිල විශේෂණයේදී පාරිභෝගිකයා ගෙවන්න සූදානම් ප්‍රමාණයම ඔහුගෙන් අය කරගන්න. මෙහෙම කියද්දි ඔයාලට මනසට එනවත් දන්නේ මොන වගේ බාන්නද කියලා. එහෙම අපට නිශ්චිතව කියන්න බෑ. ඒකාධිකාරයාට ඒ අවස්ථාව අනුව අය කරගන්න පුළුවන්. නිශ්චිතව කියීමේ හැකියාවක් නෑ අපට. නිශ්චිතව කියන්න බෑ. හැබැයි අර දෙවන මාත්‍රමේ විශේෂීකරණය නම් මට කියන්න පුළුවන් ජල බිල, විදුලි බිල, දුරකථන බිල අන්න පාරිභෝගික අතිරික්තේ කොටස් කරලා අය කරන්න. යම් පාරිභෝගික අතිරික්තයක් තියෙනවා. එමන මේකට අඳින මේ ප්‍රස්තාරය එක ප්‍රමාණවත් ප්‍රස්තාරයක්.
හරි. දැන් දෙවන ගණයේ මිල විශේෂණ මාතෘකාව දෙවන ගණයේ මිල විශේෂණ. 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 දෙවන ගණයේ මිල විශේෂණයට තමයි අර වැටෙන්නේ ඔය විදුලි බිලේම. ඒකක 60ක් දක්වා මාසිකව පරිභෝජනය කරන පරිභෝගිකයන්ට එක මිල. ඒකේකට 60යි 90 අතර තව මිල. 90ට එහා ගියාම තව මිල. අන වේලදපුර කොටස් කළා තියෙනවා. ඒක කණු වෙනස් කළා තියෙනවා. එතකොට පරිභෝගිකයන්ට යම් ප්‍රමාණයක් පරිභෝග අතිරික්තෙන් ඉතිරි වෙනවා. මේ බලන්න මේ ප්‍රස්තාරය ගත්තම මේ ප්‍රමාණය මේ මිල මේ ඉල්ලුම් වක්‍රය මේ Q3 P1 Q2 කියලා අපි දෙක Q1 P2 මේ ටික ඉතුරු වෙනවා මේ. ඔය පාර්භෝග අතිරික්ත ඔය කොටස් ඉතුරු වෙනවා. සමහරවිට මේ 160 දක්වා වෙන්න පුළුවන්. මේ මිලක්. මේ 190 දක්වා. මේ මිලක්. මේ ඉතුරු ටික තව මිලක් අපිට ගන්න පුළුවන්. ඉතින් අපිට ගන්න පුළුවන් ඔය ඉඩ ටික ඔක්කොම මේ පාර්භෝග අතිරික්ත මෙතන මේ ගත්තම මේ ඉතලයක් ගත්තම මෙහෙම පාරිභෝගිකයට ඉතිරි වෙන පාරිභෝග අතිරික්ත මිල විශේෂණයෙන් පසු ඉතිරි වෙන පාරිභෝග අතිරික්ත ඉතිරි වෙන පාරි අතිරික්ත ඔතින් කොටස් කරලා තියෙනවා. එහෙනම් ලියන්න මෙහෙම. මේ මෙලියක්. මේදී වෙනස් පාරිභෝග කණ්ඩායම් සඳහා මේදී වෙනස් පාරිභෝග කණ්ඩායම් සඳහා වෙනස් මිල ගණන් අය කිරීමක් සිදු වේ. වෙනස් මිල ගණන් අය කිරීමක් සිදු වේ. ඒකාධිකාරයාගේ අරමුණ ඒකාධිකාරයාගේ අරමුණ ඒකාධිකාරයාගේ අරමුණ පාරිභෝගිකයන් කාණ්ඩවලට විදා පාරිභෝගිකයන් කාණ්ඩවලට විදා පළමු කාණ්ඩේ නියල මිල පොත් පළමු කාණ්ඩේ නියල මිල පොත් පළමු කාණ්ඩේ නියල මිල පොත්
ඊළඟ කාණ්ඩයෙන් ඊට අඩුමිනකුත් ඊළඟ කාණ්ඩයෙන් ඊට අඩුමිනකුත් ආදී වශයෙන් ලබා ගැනීමයි. ආදී වශයෙන් ලබා ගැනීමයි. මේ පස්පාරය අපැහැදිලිනම් මෙන්න මේක ඇඳගන්න උදාහරණ යන උදාහරණ විදුලි බිල, ජල බිල, දුරකථන බිල, මේවා මේ විදිහට මේ ඉල්ලුම අපිට මෙන්න මෙතනින් ගියමු. අපි මේ ආන්තික අයබාර නැත්නම් ආන්තික පිරිවැක් එක ගමන් කරන්න. මාජිනල් කොස්ට් එක මෙතනින් ගියමු. මාජිනල් කොස්ට් එක MC එක මෙතන තමයි මිල තීරණය වන්නේ. Q1 ප්‍රමාණය P එකට වැඩික බෙදෙන කොටස් වලට මේ කොටස මේ Q 3 නම් මේ Q 2 නම් ඒ ටික දෙනවා P 2 මිලට. මේ ටික Q 1 P 3 මේ ටික තමයි පාරිභෝගිකයට ඉතිරි වෙන්නේ. තව මාට පොඩි ගැටලුවක් වෙන්න පුළුවන්. මොකද මේ මුලින්ම පටන් ගත්තා මේ ටික නොමිලේ දෙන්න කියලා. නෑ මම මේ පෙන්වුවේ මේ පස්තාරේ පෙන්වුවේ මේ පොතපතේ තියෙන පස්තාර. මේ පෙන්වුවේ මෙතන තමයි සමකෘති මිල වෙන්නේ. එතනින් උඩ මේක හරි වැරදි නේ. ඔව් වාඩි මෙතන හිතා ගන්න පුළුවන්. ඒතකොට මෙන්න මේ ටික නේ වෙනද පුළුවන් අලෙවි මේ ටික තමයි මේ වෙන්නේ. මේ ඉතිරි වෙන පාරිභෝගික අතිරික්ත මේ මේ ඊතල දැන් මේ පෙන්වන්න මිල විශේෂණයෙන් පසු පසු ඉතිරි වෙන පාරි අතිරික්තය මිල විශේෂණයෙන් පසු ඉතිරි වෙන පාරි අතිරික්තය අදි මේක. එතකොට මතක තියාගන්න මේ මොනොපොලි ප්‍රොෆිට් එක ඒකාධිකාරී ලාභය තමයි මේ. ඒකාධිකාරී ලාභය ඕන එතනක් දාන්න පුළුවන්. A B C මිල විශේෂණය නිසා මිල විශේෂණය නිසා ඒකාධිකාරී ලාභය A ධන B ධන C අපි ඉංග්‍රීසියෙන් කියනවා මොනොපොලි ප්‍රොෆිට්ස්. අපි දන්නවා මේ අකුරු දාලා අපි මේකේ වර්ගඵලයනේ මේ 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 චතුරස්‍ර වල අපි එහෙම අකුරු දාලා කතා කරන්නේ වෙළඳපොළ රජයේ වෙළඳපොළ මැදියක් තියෙනවා ස්ථාන. මේක මේක ගන්න මේක අපි ඉදිරි අවුරුද්දේ බලන්න. දැනට නිස්පාදන මේක අදිනම් කතා කරන්නේ නිස්පාදන පිරිවැය සහ වෙළඳපොළ ව්‍යුහ වාඩි සාකච්ඡා කරලද පාඩමේ වීඩියෝස් 10ම දාලා ඇති YouTube එකට. ඒ වෙන කවුරුවක් සඳහා නෙවෙයි වාල සඳහා. නැවත වාලට නර්බා මේ 11 වෙනි එකක් දානවා. සමහරට 11 වෙනි වීඩියෝ එකෙන් අවසන් වෙයි. ඒක දාන්නේ ඒක ඉවත් කරනවා මාසයක් ඇතුළත ඉවත් කරනවා නැවත නැවත අහලා මේ පාඩම තේරුම් ගන්න ඕන නිසා. ඕන කළු බලාවක රිදී රේඛාවක් තියෙනවා කිව්වා වගේම ගෝලීය කොයි ප්‍රසංගතයක් අපි මෙවැනි තාක්ෂණයකට යොමු වෙලා ඔයාලත් එක්ක උගන්වන්න යොමු වීම අපටත් පහසුයි ඔයාලටත් පහසුයි. කවුරක් පාඩම මග ඇරෙන්නේ නැහැ. වෙනත් රාජකාරී කරන ගමන් තමන්ට තියෙන විවේක කාල සීමාව තුළ
මේ පාඩංවලට මේ වගේ උපාධි පාඨමාලාවලදී ඇහුම්කන් දෙන්න පුළුවන්. උසස් පෙළ සඳහා මේ ඔන්ලයින් ඉගැන්වීමේ ක්‍රමය 100%ක් සාර්ථක නොවුණත් මන්ත්‍ර උපාධි පාඨමාලා සඳහා මේක සාර්ථකයි. පොදු පොයින්ට් සංගතිය උග්‍ර අවස්ථාවලදී අපි මතකයි දවස් ගණන් කතා කරා රුහුණු විශ්වවිද්‍යාලයේ පාට් 2 එක තුන්වෙනි අවුරුද්දේ සංඛ්‍යානය ප්‍රායෝගික ආර්ථික විද්‍යාව දවස් ගණන් කතා කරා. විභාග කිට්ටු වෙලා දවස් 4ක් උදේ 8 ඉඳලා 5 දක්වා සෙමිනා කරා. ඒක වැදගත්. ඒ නිසා මේ වීඩියෝස් ටික දාලා තියෙන්නේ ඔයාලට නැවත නැවත අහන්න. ඒක වැදගත්. මේ කොටස් ටික ගොඩාක් වැදගත් වෙනවා ඉස්සරහට යන්න. හරි මං දැන් මේක අඳින්න නැති. වෙනද පොල හඳුන ගන්න ඕනේ පළවෙනි එකේ සම්පූර්ණ පාරිභෝගික අතිරික්තය බැහැ ගන්නවා ඒ පාධිකාරයා. දෙවෙනි මේ අවස්ථාවේ කොටසයි බැහැ ගන්න. මිල විශේෂණයෙන් පසු ඉතිරි වෙන පාරිභෝගික අතිරික්තය. මේ ඔයාලේ ප්‍රතිපෝස නෝට් එක මගේ අතේ තියෙනවා. දල රූප සටහනක් විතර එක පොලේ සම්පූර්ණ මේක තියෙනවා. ඒවා වලට උගන්වද්දී පැහැදිලි කරන්න. දැන් අපි යමු තුන්වන ගණයේ මිල විශේෂණය. තුන්වන ගණයේ මිල විශේෂණය තුන්වන ගණයේ මිල විශේෂණයේදී ඔයාලගේ ප්‍රස්තාරය විතරක් දාලා තියෙනවා ප්‍රතිපෝස්ක නෝට් එකේ. තුන්වන ගණයේ මිල විශේෂණයේදී මිල විශේෂණය කරන්නේ නම්මස අනම්ම තත්ත්වෙ මත. සමහර භාණ්ඩ විලඳ පොලේ එක් කොටසකට අනම්ම වෙන්න පුළුවන්, තවත් කොටසකට නම්ම වෙන්න පුළුවන්. අනම්ම නම්ම දෙකම සම්බන්ධ කරලා තමයි මේ මිල විශේෂණය සිදු කරන්න. බලන්න මම ප්‍රස්තාරකින් පැහැදිලි කරන්න. තෙවන ගණයේ මිල විශේෂණය. තෙවන ගණයේ මිල විශේෂණය. තෙවන ගණයේ මිල විශේෂණය. මෙතෙන්දී මම ඔයාලට පැහැදිලි කිරීම සඳහා ප්‍රතිපෝෂක නෝට් එකම ප්‍රතිපෝෂක නෝට් එකේ තියෙන රූප සටහනම භාවිත කරගන්නවා. ඒක වඩා හොඳයි කියලා හිතනවා. මොකද ඔයාලට පහසු වෙනවා. එතකොට විශ්වවිද්‍යාලයේ සාකච්ඡා කරපු නිසා. අපි බලමු. වෙළඳ පොළ දෙකක් තියෙනවා. A මාකට් එකයි මාකට් A, මාකට් B, ඕල් මාකට්, මුළු මාකට් එක. Old market, market B, market A, old market. මෙයා පළවෙනි market එකේ ඉන්න මේ ප්‍රමාණය මේ මිල එයා AR නැත්නම් B MR අනම්ම රේඛාවල බෑවු වැඩි අනම්ම අනම්ම අපි MR A කියලා දාන්න පුළුවන්. MR B කියද මේ MR B වෙනදා මේ Q මේ P යාගේ බෑවුම අඩුයි AR නැත්තම් D එකස් අර අප කියු විදියට සමච්ඡේදනය කරමින් MR
ඉල්ලුම්මා සැපියුම් පාඩමනුව දන්නවා බෑවුම වැඩි අනම්ම බෑවුම බෑවුම වැඩි අනම්ම බෑවුම අඩුනම් එතකොට මේ ආකාරයෙන් පිරිවැය තීරණය වුණොත් මේ ආකාරයෙන් පිරිවැය තීරණය වුණොත් අපි හිතමු MC වක්‍රය MC වක්‍රය වෙන්න මෙහෙම යනවා උතනින් කියලා හිතමු MC වක්‍රය යන්නේ ඔන්න MC ඔය MC මෙතෙන්ට ගියාට පස්සේ සමස්ත වෙළඳපොළ සමස්ත වෙළඳපොළ Q මෙතන P P O රුපියල් මූල ලක්ෂය සමස්ත වෙළඳපොළ එතින්දි මෙන්න මේ උසින්ම තමයි මේක පටන් ගන්න මෙන්න මෙතන පටන් ගන්න මෙන්න මෙතන මේ පටන් ගන්න උදේ එතින්දි ඇදෙන්නේ කොහොමද වක්‍රේ අර මේකට මේ එන මේ මේ එන තත්ත්වයක්වා මෙහෙම ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා ඊට පස්සේ තමයි කොහොම යන්නේ MR මේකත් එන්නේ මෙහෙම ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා ආයි බිහිර යනවා ඒ ආරණ තණ්ඩි බිහිර යනවා තවත් ඕන නම් මේක උඩට ගන්න පුළුවන් දැන් මේ MC වක්‍රේ නම් මේ MC නම් ප්‍රතිබෝසක නෝට් එකේ AC තියෙන්නේ ගැටලුවක් කරගන්න එපා MC MC නම් මෙතෙන් සමසූත්‍රයේ උදා වෙන මේ වෙළඳපොළේ Q A Q A මිල තීරණය වෙන මෙතන නේ P A මේ ටික තමයි යාගේ ලාභ. ඒ මේ ලාභ වැඩි අනම්මනේ කාල් වගේ දේවල් ඕන දෙයක් අනම්ම යාගේ ලාභ. මෙයාගේ ලාභ බලමු කොහොමද? මෙතන නම් MC. QB. අන්න බලන්න යාගේ ලාභ කොහොමද? PB. යාගේ ලාභ අඩුයි. අතුරු කරපු කොටු වලින් බලන්න. අරකට වඩා මේක අඩුයි ලාභ. ලාබාඩු ඒ නම්ම නිසා මිල වැඩි කරාම ඉල්ලු විශාලසෙන් අඩුව නම්මවලදී මිල වැඩි කරාම ඉල්ලු විශාලසෙන් අඩුව අනම්මවලදී මිල වැඩි කරාට ඉල්ලු අඩුවෙන සුරේ හාල් වගේ දේක මිල වැඩි කරයි කියලා ඉල්ලු වලපොලේ අඩුවෙලා නැහැ සුවඳ විලුම් වගේ ඇතැම් විට අත්තවශ්‍ය නොවන බාණ්ඩවල මිල වැඩිනොත් ඉල්ලු විශාලසෙන් අඩුව සහ ලක්තවශ නුවණ වෙනද පුලක නම්ම සහ ලක්තවශ වෙනද පුලක නම්ම ඒ දෙකේ එකතුවක් තමයි සමස්ත වෙනද පුල වෙන්නේ සමස්ත වෙනද පුලේදී මේ MC වක්‍රයම තමයි මෙහෙම ගිහිල්ලා මෙතෙන්ට යන්නේ එතින් තමයි මෙතනින් තමයි ගමන් කරන්නේ උනේ MC වක්‍රය ගමන් කර ගමන් කළා MR MC ට සමාන වෙලා මෙතින්දී Q කියලා ගන්නවා මේ Q තුල තියෙනවා QA සහ QB කියලා දෙක. ඒ ඕල් මාකට් එක. මේ A මාකට් එක, B මාකට් එක, ඕල් මාකට් එක. Q එකේ තියෙනවා මේ Q එකේ තියෙනවා QA ධන QB. මේ දෙකම තියෙනවා. Q එක තුල. නැත්නම් ඒක පැත්තකින් ලියමු. ඔන්න දැනගන්න මෙහෙන් ලියමු q එක සමානයි qa ධන qb qa ධන qb දැන් අපි පොතකින් ගියාට පස්සේ ar වක්‍රය අද්දි බලන්න ar වක්‍රය අද්දි මෙන්න මෙතන යනවා මෙන්න බලන්න මිල තීරණය වෙනවා මෙන්න මේ දෙකේ මේ ලාභ තත්ත්වයන් දෙකේ එකතුවක් මෙන්න මෙහෙන් යනවා ATC වක්‍රය
ඒටසි වක්්‍රය ඔවින් යනකොට මේ මුළු අය බාරය වෙන ටී දැම්මත් බිින්දුව පී එක ටී කිව් එක මෙන්න අර ලාභ දෙකේ මේ එකතුව සී එක මෙතනමන් ජී කියල දානවා මෙන්න මේ ටිකමින් ඔය මුළු වෙළඳ පොලේම ලාභ රැදුු ප්‍රස්ථාරව තම හිතාගන්න බෑ ප්‍රස්ථාරණය කරන්දයක් කිය මේක මං ඇන්න ඇයි ප්‍රතිපෝසක නොට්ට එක තියෙන කැන්ද වාර්දීපු පීඩියක අඳන්න පහසු හම එක මේ හරි දැම්මන් රෙකෝඩින එක අදි රෙකෝඩින එක අදිද්දී ඇඳපු ආකාරය පියවරෙන් පියවර කිය කිය ඇන්ද හොඳට බලාග එතකොට වාලට මේක අඳන්න පහසු අඳන්න පහසු තවදුරටක් කිව්වොත් මේක මේ ප්‍රස්ථාව තුළම එකම තලයක ගන්න මාකට ඒ මාකට බී ෆෝල් මාකට සම්පුර දෙකේ මේ එක තුව තුනක් ගන්න පුළුව ඩා ලොකු පස්ථාර තිීර නොස්තිීම මේක ගන්න බෑවම වැඩි කරපු ඒආරෙන්වා න්‍යාය තියෙන්දෙන මේදුර මේදුවට සමාන එක්ගන්න මේක ගන්න මෙතන ඉදලා අඟල දෙකක්පුද අඩු කල්ලන යටින් ගන්න පැවුම අඩු කර හිට පස්සේ මේක පටන් ගත්ත තැනින් විදෙන්න්න පුළුවන් විදියට ආරම්ම කරන්න මේක පටන් ගත්ත තැනින් මෙත හරගෙන මෙහම විදලාලන්න හැබ එතකොට මේ කොටස කොට සමාන වවා මගේ කොඩ්ඩක් සම අසමාන සමාන තුළ හරි ගැටලුවක් නෑ මෙතනින් ගියම ගත්ද මෙතනින් එක තැනකින් ගියා MC MC ගිහිල්ල මෙහෙම එතින්දි ගිල්ල කිව්වන්න උඩට ගිල පව මේවක්ක හරිට ඇන්දනම් මෙතින්දි කිව්බීවලට වඩා මෙතන කිව්බී ඇවිල්ලා පB කියන්නේ පඒවලට වඩා අඩුමිල අඩුමිලා මේ වෙලද කොලේ වැඩි මිලා අනම් වෙලද පොලච මේ වෙලද කොලේ අඩු මිලා නම්ය වෙලද කොල මදාර අනම්ය අනම් මෙතර නම්ය නම්ය අර දෙකේ මේකතු අනබල මිල විශේෂණය කරපු ආකාරය මෙතන විශේෂ තියෙන නම්ය වෙලද පොලේ ඒ මාකට් එක ඉල්ලුම අනම්ම නම් ල පොල ඉහල මි විශේෂයකු නම් වෙලද පොල මෙ නම්ම දාරයාල මිලිශේෂණ කන කලද අර කිව් බිඳුව කිවක ප්‍රමාණය මේ දෙන්නට දීල තියෙන්න්න මිලද අනම් වෙලද පොලේ වැඩිමිල නම් වෙලද පොල අඩු කැලික කියලීම ප්‍රතිපෝස නොට්ට එක දීම මෙච්ච මුකු විස්ත්‍ර කරනම කැස්වර විස්ත්‍ර කරයි පැහැදිලි කරත්ද පැහැදිි කරදී ට ගොඩක් විස්ත්‍ර කරදී එලියන්න තුන්වන තෙවන ගල මිලි විශේෂණය මිමිලියන්න මෙහිදී වෙනස් මිලඉල්ලුම් නම්මතාවයන් මත මෙහිදී වෙනස් මිලිල්ලුම් නම්මතාවයන් මත මෙහිදී වෙනස් මිලිල්ලුම් නම්මතාවයන් මත වෙළඳ පුළවා දෙකකට හෝ වෙළඳ පුළවා දෙකකට හෝ වැඩි ගණනකට වෙන් කොට වැඩි ගණනකට වෙන් කොට වැඩි ගණනකට වෙන් කොට වෙන්වෙන් වෙළඳ පුළවා සඳහා වෙන්වෙන් වෙළඳ පුළුවන් සඳහා විවිධ මිලයන් අයකිරීමට විවිධ මිලයන් අයකිරීමට ඒකාධිකාරයාට හැකියාව තිබේ ඒකාධිකාරයාට හැකියාව තිබේ වෙනමලියන්න මිල විශේෂණය කොට ලාබ උපරිම කරන ඒකාධිකාරය මිල විශේෂණය කොට ලාබ උපරිම කරන ඒකාධිකාරය
ඒ කාලිකාරය ආතනයක් කිරීම. සම්පූර්ණයෙන්ම එකනෙකට වෙනස්ව පවත්වා ගෙනයන සම්පූර්ණයෙන්ම එකනෙකට වෙනස්ව පවත්වා ගෙනයන වෙළඳ පුළුවාදිකක් වෙළඳ පුළුවාදිකක් පහත දැක්කේ එහි මාකට් ඒ එහි මාකට් ඒ අනම්‍ය වන අතර එහි මාකට් ඒ එත වෙළඳ පොළ ඒ අනම්‍ය වන අතර මාකට් බ වෙළඳ පොළ බ නම්‍ය වේ නම්‍ය වේ නම්‍ය වේ සමස්ත වෙළඳපොළ තත්ත්වය එම වෙළඳපොළ දෙකෙහි එකතුව සමස්ත වෙළඳපොළ වෝල් මාකට් කියන එක සමස්ත වෙළඳපොළ තත්ත්වය එම වෙළඳපොළ දෙකෙහි එකතුව දෙකෙහි එකතුව මේ කාමී ඔකාමී කොමතුවා රිපෝඩින එක හට යන්න වෙනවා පඳින්න ඉඩතිකර අකිල් ලියන්න මෙදී මෙදී ඉල්ලුම අනම්ය ඒ වෙළඳ පොළදී ඉල්ලුම අනම්ය ඒ වෙළඳ පොළදී බිින්දුව කිව් ඒ ප්‍රමාණය බිින්දුව කිව් ඒ ප්‍රමාණය බිින්දුව කිව් ඒ ප්‍රමාණය පී ඒ නැමති ඉහල මිලකට අලවි කරන අතර පී ඒ නැමති ඉහල මිලකට අලවි කරන අතර එහිදී ඒකාධිකාරයා ලබන ලාභය වැඩිය එහිදී ඒකාධිකාරයා ලබන ලාභය වැඩිය ඉල්ලුම නම්‍ය තත්ත්වයක් පෙන්නු කරන බී වෙළඳ පොළෙහි ඉල්ලුම නම්‍ය තත්ත්වයක් පෙන්නු කරන බී වෙළඳ පොළෙහි බිින්දුව කිව් බී ප්‍රමාණය අලවි කරනුේ බිින්දුව කිව් බී ප්‍රමාණය අලවි කරනුේ පී බී නැමති අඩු මිලකට පී බී නැමති පහළ මිලකට ඔහු ලබන ලාභය අඩුය ඔහු ලබන ලාභය අඩුය අඳුරු කළ තියෙන ලාභය ඕන ඊතරයක් දාලා ලාභය කියලා පෙන්නන ඔහු ලබන ලාභය අඩුය මේ අනුව මිල දෙකකට වෙළඳ පුළුවන් දෙකක අලවි කරන ප්‍රමාණයන් මේ අනුව මිල දෙකකට වෙළඳ පුළුවන් දෙකෙහි අලවි කරන ප්‍රමාණයන් සමස්ත වෙළඳ පොළෙහි බිින්දුව කිව් එක වන අතර බිින්දුව කිව් එක වන අතර එය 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 ඒ වෙළඳ පොළේ හා බී වෙළඳ පොළේ ප්‍රමාණයන්නේ එය ඒ වෙළඳ පොළේ හා බී වෙළඳ පොළේ ප්‍රමාණයන්නේ එකතුව
වෙනමලියන්න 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 මින් පැහැදිලිවන්නේ මින් පැහැදිලිවන්නේ තෙවන මාත්‍ර මිල විශේෂණයේදී තෙවන මාත්‍ර මිල විශේෂණයේදී මිල විශේෂණය හඳුනාගත හැක්කේ මිල විශේෂණය හඳුනාගත හැක්කේ වෙළඳ පොළෙහි නම්‍යතාවය පදනම් කරගෙනයි වෙළඳ පොළෙහි නම්‍යතාවය පදනම් කරගෙනයි වෙළඳ පොළෙහි නම්‍යතාවය පදනම් කරගෙනයි එවනම් ප්‍රස්ථාරෙත් එතෙන් අඳින්න හොඳ මිල විශේෂණය මේ පාඩම් වලට ඔයාලා ඇඟුම් කම් දෙද්දී අපි ලල් ක්ලාස් එකට එනවා එතින්දි මේ පිළිවෙල පාඩම සම්බන්ධයෙන් තියෙන සියලු ගැටලු නිරාකරණය කරනවා තව දුරටත් ගැටලු තියෙනවා නම් හැබැයි ඔයාලා ඒ ගැටලු නිරාකරණය කරද්දී මට ඉන්බොක්ස් WhatsApp වලට දාන්න ඕන මේ මේ කොටස් ගැටලු කියලා කොළේක ලියලා ෆොටෝ එකක් අරන් දැම්මක් කමක් නැහැ ඒ සියල්ල සකච්ඡා කරගන්න. පිළිවෙල පාඩම අවසානයේ ඔයාලා වෙනම ක්ලාස් එකකට අරගෙන ඔයාලා තියෙන ගැටළු සහගත සියලු ප්‍රස්තාර සකච්ඡා කරගන්න. හැබැයි සකච්ඡා කරද්දී මේ පාඩමින් මේ නිෂ්පාදන පිළිවෙල න්‍යාය පාඩමින් අහපු සියලු පාස් පිළිවෙල අපි ඒ අවස්ථාවේ සකච්ඡා කරමු. මොකද අපි මතකයි කලින් පන්තියේදී පූර්වතරගයේ ප්‍රස්තාරයක් කතා කරා. අපි ඊළඟට මේ පාඩමින් අහලාද නිෂ්පාදන පිරිවැණියාවේ වෙළඳ පොළ බිව්ව කොටසෙන් අහලාද ප්‍රශ්න ආදර්ශ ප්‍රශ්න කැම්පස් එක අභ්‍යන්තර ප්‍රස්ටිස් ප්‍රශ්න බාහිර පේපර්ස් වල දීපු ප්‍රශ්න එසල් අපි ලයිව් ක්ලාස් එකදී ඔයාලට ප්‍රශ්න කරන්න පුළුවන් ආකාරයට අපි සකච්ඡා කරමු සූදානම් වෙලා බෑ එන්න ඕන නැතුව තේරුමක් නැහැ මේ ප්‍රස්තාරයෙම මේව මතු පිටින් මේව කිව්වට ඔයාලා දන්නවා මේ ප්‍රස්තාරයක් මෙහෙම අඳින්න මේ වක්‍රයේ යන දවස අපිට පැය දෙකක් ගියා. ඒක තේරුම් ගන්න. මේ MC මෙහෙම ගියාම සමතුලිතය උදා වෙනවා කියලා පෙන්නන්නේ. මෙතන තමයි EA කියන්නේ. සමතුලිතය. මේක මෙතන ඉන්නේ ඇයි? ලොකු කතාවක් මේකේ ලොකු කතාවක්. මේකේ ලොකු කතාවක් තියෙනවා. එකතුව තියෙනවා. ඒක මේ නම්ම්‍ය தත්ත්වය, මේ අනම්ම්‍ය தත්ත්වය පෙන්වන කර අපි ඉල්ලුම් පාඩමකදී. මේ වක්‍රයේ මේ බෑවුම වැඩි වෙනකොට අනම්ම්‍ය බවක්, බෑවුම අඩු වෙනකොට නම්ම්‍ය බවක් අපි ඉගෙන ගත්තේ මීට වඩා කලකින්. ඒ ඔක්කොම සියලු පාඩම් වල කොටස් තමයි මේ තියෙන්නේ. අනිත් එක දෙවෙනි සෙමස්ටරේදී කතා කරනවා ආර්ථික සමතුලිතයන් ගැන. මේ සෙමස්ටරේ තමයි කතා කරේ මොකද්ද? වෙළඳ පොළ සමතුලිතයයි නිෂ්පාදන ආයතන සමතුලිතය. මේ ආයතන සමතුලිතය කතා කරන්නේ. ඊමණ ඒක අධිකාරයාගේ සමතුලිතය අවසන් උස් ජීයකු ප්‍රමාණයට අදාළ. තව තියෙනවද කතා කරන්න මේ ප්‍රමාණය අවසන්. අපි ඊමණ අවසාන මාත්‍රාවටත් දැන් පිරිවේ පාඩමේ ඒකාධිකාරී තරංග වෙළඳ පොළ සමතුලිතය ඒකාධිකාරී තරංග වෙළඳ පොළ සමතුලිතය ඒකාධිකාරී තරංග වෙළඳ පොළේ ලක්ෂණ අපි වෙනම කතා කරමු අපි ඉස්සෙල්ලා වෙළඳ පොළ වර්ග හතරේ ලක්ෂණ කතා කරලා වහුවකින් උදාහරණ ලක්ෂණ වෙනස්කම් කතා කරගෙන ඉල්ලුමක් හැදේ කතා කරගෙන තමයි අපි ආවේ සමතුලිතේ මම වෙනම ගත්තා ඒ ගන්න හේතුව තමයි ඔයාලයි මනසට ඒකාධිකාරී කතිපයාධිකාරී ඒකාධිකාරී තරගහා පූර්ව තරග කියන වෙළඳ පොළ වර්ග හතර කාවද්දල ලක්ෂණ වලින් සමතුලිතට ගියාට පස්සේ පහසු වේයි කියලා මම විශ්වාස කරන නිසා තමයි මම එහෙම ආවේ. ඉතින් අපේ මාතෘකාව තුන්වෙනි වෙළඳ පොළ වර්ගයේද ඒකාධිකාරී තරංග වෙළඳ පොළ සමතුලිතය. ඒකාධිකාරී තරංග වෙළඳ පොළ සමතුලිතය
ඒකාධිකාරී තරග වෙළඳපොළක් කියලා අපි කතා කරේ ඒකාධිකාරී ලක්ෂණක් තියෙන තරංකාරී ලක්ෂණක් තියෙන වෙළඳපොළ තත්ත්වයක් උදාහරණයක් කතා කරා ආපන ශාලා සිල්ලර කඩ බාබර් සාප්පු සබන් දන්තාලේප සෙරප්පු පාවන් වර්ග වගේ නිෂ්පාදන දැකිය හැකි වෙළඳපොළ අපි නිදසුන හැටියට කිව්වා ඒකාධිකාරී තරග වෙළඳපොළක් කියලා ඒකාධිකාරී තරග වෙළඳපොළකත් ආයතන විශාල ප්‍රමාණයක් තියෙනවා අති විශාල නෙවෙයි අති විශාල ආයතන ප්‍රමාණයක් තියෙන්නේ පූර්ව තරංකාරී වෙළඳපොළ ඒකාධිකාරී වෙළඳපොළ එක ආයතනයක් කතිපය අධිකාරියා වෙළඳපොළේ ආයතන 14යි ඒකාධිකාරී තරග වෙළඳපොළේ ආයතන විශාල සංඛ්‍යාවක් නගර ඒකාපන ශාලා 20ක් 30ක් තියෙනවා අර පූර්ව තරග වගේ විශාල සංඛ්‍යාවක් නෑ එතකොට ඒකාධිකාරී තරංග වෙළඳපොළක කෙටි කාලින නෑ ඒකාධිකාරී තරංග ඒකාධිකාරී වෙළඳපොළ ආයතන ඒකාධිකාරී තරංග වෙළඳපොළ ආයතනයක් කෙටි කාලයේදී ලාභ උපරිම කරද්දී ලාභ උපරිම කරන්න පුළුවන් ආර්ථික ලාභ ලබන්න හැබැයි දිගු කාලයේදී සියලු ආයතන ලබන්නේ ප්‍රාමාණික ලාභ පමණ TRTCට සමාන වන ලාභ පමණ ඒ පස්තර දෙක විතරයි ඔයාලට දල වශයෙන් හඳුන්වා දෙන්න වෙන්නේ ඒකාධිකාරී තරගය අපි ඒකාධිකාරී තරගය විස්තර කරන්න අවශ්‍ය නැහැ මාතෘකාව ඒකාධිකාරී තරංග වෙළඳපොළ සමතුලිතය පොඩි මාතෘකාවට යන්න කෙටි කාලීන ඒකාධිකාරී ආයතනික සමතුලිතය කෙටි කාලීන ඒකාධිකාරී ආයතනික සමතුලිතය කෙටි කාලීන ඒකාධිකාරී තරංග ආයතනික සමතුලිතය sorry කෙටි කාලීන ඒකාධිකාරී තරංග ආයතනික සමතුලිතය කෙටි කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක සමතුලිතය මෙහෙම කියන්න කෙටි කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක කෙටි කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක හැසිරීමද සුද්ධ ඒකාධිකාරයට සමාන වේ අර කලින් කතා කරපු ඒකාධිකාරයට ඒක තමයි සුද්ධ ඒකාධිකාරය කියන්නේ මේක තරගිකුත් එක ඒකාධිකාරය සුද්ධ ඒකාධිකාරයට සමාන වේ සුද්ධ ඒකාධිකාරය සමාන වේ සෑම ආයතනයකම ඉල්ලුම් වක්‍රය සෑම ආයතනයක විල්ලු වක්‍රය පහළට බැවුනේ නමුත් ඉල්ලු වක්‍ර පැතලි ස්වභාව sorry නමුත් ඉල්ලු වක්‍ර නම්මේ ස්වභාවයක් ගන්නවා නම්මේ ස්වභාවය සුද්ධ ඒකාධිකාරයේ කලින් කතා කරපු ඒකාධිකාරයේ අනම්මයි නමුත් ඉල්ලු වක්‍ර නම්මේ ස්වභාවයක් ගන්නවා හේතුව කිට්ටු ආදේශක පැවතීමයි එක ආපන ශාලාවක කෑමයකට තවත් ආපන ශාලාවක කෑමයක යම් ආදේශයක් වෙනවා කිට්ටු ආදේශක පැවතීමයි කුඩා ප්‍රමාණයකින් මිල අඩු වැඩි කළොත් ඉල්ලුම් ප්‍රතිචාරයේ ඉතා ඉහළය ඉල්ලුම් විශාලසම අඩු වෙන්න පුළුවන් වෙනත් ආපන ශාලාවකට යන්න පුළුවන් මම මේ උදාහරණ ගන්නේ ඒකාධිකාරී තරගයේ ආයතන වලට ආපන ශාලා කියලා ඇයි ගන්න නැත්තේ අපිට ඒක ගන්න අවශ්‍ය නැහැ ඒ හේතුව අපි වෙනම කතා කරන්නේ වෙනම කතා කරා ඒකාධිකාරී ආයතන වල ලක්ෂණ ඒකාධිකාරී තරග ආයතන වල ලක්ෂණ මේක ඉල්ලුමක් වෙන්නේ අපි කතා කරා කුඩා ප්‍රමාණයකින් මිල අඩු වැඩි කළොත් ඉල්ලුම් ප්‍රතිචාරය ඉතා ඉහළද මෙසේ වනුයේ ඉල්ලුම් වක්‍රයේ පහළට බෑවුම් වීම හා
සෑම ආයතනයක් සතුව වෙන්නු ආන්තික අයභාරවක්ද සෑම ආයතනයක් සතුව වෙන්නු ආන්තික අයභාරවක්ද පවතින නිසා පවතින නිසා මේ ප්‍රස්ථාවය ඇදගන්න මේ ප්‍රමාණය මෙපැත්ත අයවාරි පිරිවැය දෙකම රුපියල් කියලා ගන්නවා ආර්.එස්. දාන්න ආර්.එස්. රුපියල් අයවාරි පිරිවැය කියලා ලියුවොත් කොහොමද මේ වක්ක පැතලී පොට්ටක් අර සම්බන්ධෙම තමයි හොඳේ මේ ආ සෝරි ඒ ආ ඩී අර සුද්ධ ඒකාධිකාරයට වඩා බෑවුම අඩුයි බෑවුම අඩු නම්ම ස්වභාවයක් තියෙනවා මෙන්න ATC වක්කය ATC වක්කය ඔන්න MC වක්කය මෙන්න මෙතන අපි ගමු E කියලා සමතුලිතය Q එකයි E එකයි එතින්දී අර වගේම අයවාරයේ තීරණය වෙන්නේ මෙතන A කියලා ගමු මෙතන P එකයි මෙන්න මුළු අයවාරය බිංදුව P එක A Q එක මෙන්න මෙතන B කියලා ගමු එතර C එකයි මෙන්න ආර්ථික ලාභ උන් ආර්ථික ලාභ කෙටි කාලෙදි ලබන්නේ ආර්ථික ලාභ කෙටි කාලෙදි ආර්ථික ලාභ ලබන්නේ ආර්ථික ලාභ මෙතන ABC අඳින්නම් පුළුවන්ද ඒක මම ඇන්දේ නේ අවශ්‍ය නැති නිසා මෙතන අපි මුලින්ම කියවනේ ඒකාධික සුද්ධ ඒකාධිකාරයක සමාන කියලා කෙටි කාලේ ඒකාධිකාරී ආයතනයක් සුද්ධ ඒකාධිකාරයකට සමානයි කොකන්දි කැටි මෙහෙම කියන්නේ කැටි කාලේ ඒකාධිකාරී තරගය තුල කැටි කියන්නේ පොඩි ඉරිකැලෙන් දා කැටි කාලේ ඒකාධිකාරී තරගය තුල ආයතන සංඛ්‍යාව සීමිත වෙයි ආයතන සංඛ්‍යාව සීමිත වෙයි ආයතනය ඊයකේදී ආයතනය ඊයකේදී ඊයකේදී MR සමාන MCV MR සමාන MCV ලාභ උපරිම කර නිමවුම් මට්ටම Q1 වේ ලාභ උපරිම කරන නිමවුම් මට්ටම Q1 වේ මෙම Q1 නිමවුම මෙම Q1 නිමවුම ඉල්ලුම් වක්‍රයේ A ලක්ෂයේදී මෙම Q1 නිමවුම ඉල්ලුම් වක්‍රයේ A ලක්ෂයේදී P1 මිලට අලවිතරයි P1 මිලට අලවිතරයි මේ දි ආයතනය
ආර්ථික ලාභ ලබන අතර ආර්ථික ලාභ ලබන අතර එය P එක A B C එක P එක A B C එක ප්‍රමාණයට සමාන වේ. ඉත ප්‍රමාණය වේ. ප්‍රමාණය වේ. ඔයාලා දන්නවා ඕනනම් අපිට කියන්න පුළුවන් ඉස්සරින් මෙහෙම ලාභය ආර්ථික ලාභය PR අඩු කිරීම TC PR මොකද්ද? බිංදුව P එක AQ එක. බිංදුව P එක AQ එක. පිරිවැට බිංදුව C එක BQ එක. බිංදුව C එක BQ එක. ලාභය ඉන්නේ P එක A A B C එන්න මේ කියලා. ආර්ථික ලාභය. ඔය ප්‍රස්තාරය විස්තර කරගන්න. හැබැයි ඒකාධිකාරී තරංග ආයතනයක් කෙටි කාලයේදී මිලත් එක්ක තරංග කරන්නේ නැහැ. ආපනශාලා දෙක තුනක් ගත්තම එයාලගේ ලන්ච් එකක මිල රුපියල් 250 වෙන්න පුළුවන්. එයාලා හැබැයි ඉදිරිපත් කරන ආකාරය, ඒ වෙළඳ පොලේ ස්වභාවය, මම කියවනේ ඒකාධිකාරී තරංගේ තියෙන්නේ මිල නොවන තරගයක් කියලා. සමහර විට වේටර්ස්ලාගේ ස්වභාවය පිරිසුදු බව, ශනි පාරක්ෂක පහසුකම් වල තියෙන ගුණාත්මක බව, ඒ හැරුණට පස්සේ කස්ටමර්ස්ට සිය රත ගාව කිරීමට තියෙන පහසුකම්, ඔය වගේ බාහිර සාධකමත් තමයි මොවුන් තරගයක් දෙන්නේ. තරග දීලා මේ ලාභ වත්තාගෙන යනවා. උපකාරක පන්තිත් ඒකාධිකාරී තරගයක්. යටින් මෙහෙම ලියන්න. මෙලෙස ඒකාධිකාරී තරංග ආයතනය ආයතනයක් මෙලෙස ඒකාධිකාරී තරග ආයතනයක් කෙටි කාලයේදී මිල නොවන තරංගයකට අnderline කරන්න මිල නොවන තරංගයකට සම්බන්ධ වීමෙන් මිල නොවන තරංගයකට සම්බන්ධ වීමෙන් මෙම ලාභ මට්ටම් එසේම පවත්වාගෙන යාමට හෝ මෙම ලාභ මට්ටම් එසේම පවත්වාගෙන යාමට හෝ වැඩි කර ගැනීමට උත්සාහ ගනි. වැඩි කර ගැනීමට උත්සාහ ගනි. අපි දැන් බලමු මාතෘකාව දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක සමතුලිතය. දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක සමතුලිතය මාතෘකාව. ඔය දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක සමතුලිතතාවය කිව්වත්, දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක හැසිරීම කිව්වත්, දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක ලාභ උපරිම කිව්වත් ඔක්කොම එකයි. ප්‍රතිපෝෂක නෝට් එකේ දීලා තියෙන්නේ ඒකාධිකාරී තරංග ලාභ උපරිම කිව්වා. ලාභ උපරිම කියන්නේ. උතර වෙළඳ පොලක කියලා දාලා තියෙනවා. ඒක මුද්‍රණ දෝෂයක් වෙන්න ඕන. දිගු කාලයේදී ඒකාධිකාරී වෙළඳ පොලක ලාභ උපරිම කියන්නේ. ඒක මුද්‍රණ දෝෂයක් වෙන්න ඕන ප්‍රතිපෝෂක නෝට් එකේ. දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක ලාභ උපරිම කියන්නේ. මොන මං කිව්වා ඒ අදාළ වචන ලියාගන්න සමතුලිතතාවය කියලා. දැන් අපි මාතෘකාවලියේ දිගු කාලීන ඒකාධිකාරී තරංග ආයතනයක සමතුලිතය. ලාභ උපරිම කිරීම කිව්වත් සමතුලිතෙම තමයි. දිගු කාලීන හැසිරීම කිව්වත් ඒකම තමයි.
මිලියන්න මෙහෙම සියලු ආයතන ලබන්නේ මොන ලාභද? ප්‍රාමාණික ලාභ. පාඩු ලබන ආයතන අයින් වෙලා යනවා, ලාභ ලබන්න පුළුවන් අපර සලා එනවා. ඔක්කොම ආයතන TCTRට සමාන කරලා ලාභ උපරිම ගන්න. එහෙනම් මෙහෙම ලියන්න. දීර්ඝ කාලයේදී ඒකාධිකාරී ආයතන වලට දීර්ඝ කාලයේදී ඒකාධිකාරී ආයතන වලට අතිරික්ත ලාභ පවත්වාගෙන යාමට හැකි නොවේ. අතිරික්ත ලාභ පවත්වාගෙන යාමට හැකි නොවේ. ආයතන ලාභ ලබන විට ආයතන ලාභ ලබන විට වෙළඳපොළට අලුතින් ආයතන ඇතුළු වීම නිසා සමහර ආයතන ආපන ශාලා ලාභ ලැබෙනකොට තවත් ආපන ශාලා දාගන්න. ආයතන ලාභ ලැබෙන විට වෙළඳපොළට අලුතින් ආයතන ඇතුළු වීම නිසා දැනට නිෂ්පාදනයේ යෙදී සිටින තරංකාරී ආයතනවල දැනට නිෂ්පාදනයේ යෙදී සිටින තරංකාරී ආයතනවල ඉල්ලුම් වක්‍රය පහළට විතන්නේ ඉල්ලුම් වක්‍රය පස්සට පහළට විතන්නේ එවිට පවතින ආයතනවල නිමවුම අඩුවන අතර එවිට පවතින ආයතනවල නිමවුම අඩුවන අතර මිල වෙනස් වේ. ඒකටම කියන්න මෙසේ අතිරික්ත ලාභ පවතින තාක්කල් මෙසේ අතිරික්ත ලාභ පවතින තාක්කල් අලුත් තරංකරුවන් වෙළඳපොළට ඇතුළුවීමත් අලුත් තරංකරුවන් වෙළඳපොළට ඇතුළුවීමත් දැනට වෙළඳපොළේ සිටින සියලුම ආයතනවල ඉල්ලුම දැනට වෙළඳපොළේ සිටින සියලුම ආයතනවල ඉල්ලුම වෙළඳපොළ කොටස සහ නිමවුම වෙළඳපොළ කොටස සහ නිමවුම අඩුවීමත් දිගටම සිදුවේ. අඩුවීමත් දිගටම සිදුවේ. වෙනම කියන්නේ නම් එනම් ඒකාධිකාරී තරංගයේ යටතේ එනම් ඒකාධිකාරී තරංගයේ යටතේ දීර්ඝකාලීන සමතුලිතතාවයේදී දීර්ඝකාලීන සමතුලිතතාවයේදී ආයතනය ආර්ථික ලාභ ශූන්‍ය මට්ටමේ ආර්ථික ලාභ ශූන්‍ය මට්ටමේ ඇලිරක් ප්‍රාමාණික ලාභ ලැබමින් කටයුතු කරයි. හේතුව වෙළඳපොළේ ලාභ ශූන්‍යයට ළඟාවන තුරු වෙළඳපොළේ ලාභය ශූන්‍යයට ළඟාවන තුරු වෙළඳපොළට තරංකාරී ආයතන ඇතුළුවීම හෝ වෙළඳපොළට තරංකාරී ආයතන ඇතුළුවීම හෝ පිටවීම සිදුවන නිසා ඒ කියන්නේ මේකයි. අපි හිතමු නගරයක ආපන ශාලා 10ක් 15ක් ලාභ ලැබමින් කටයුතු කරනවා. ගොඩක් ලාභ ලබනවා. ඔක බලන් ඉන්නව තවත් ආපන ශාලා කරන්න පුළුවන් පුද්ගලෝ ටිකක්. ඔවුන් එනවා. ඔවුන් ඇවිල්ලා ආයතනයක් පිටවනවා. අර ලාභ වලින් කොටසක් දෙන්න එනවා. කස්ටමර්ස්ලා දෙන්න එනවා.
ඒ තව ඉන්නවනම් තව එනවා අන්තිමට ආපන ශාලා නගරයේ අවසන් වෙන්නේ සමානව ලාභ විදිරවි ඊට පස්සේ එන්නේ නැහැ ඒ කියන්නේ දීව කාලෙදී සීළු ආයතන ලබනම ලාභද ප්‍රාමාණික ලාභ හොඳටම තියාගෙන ඒකාධිකාරය ලැබුවේ දීව කාලෙදී ආර්ථික ලාභ පූර්ව තරඟ ලැබුවේ ප්‍රාමාණික ලාභ ඒකාධිකාරී තරඟ ලැබුවේ ප්‍රාමාණික ලාභ ඒකාධිකාරී තරඟයයි පූර්ව තරඟයයි ආයතන දීව කාලෙදී ලබන්නේ ප්‍රාමාණික ලාභ දෙක වෙනද සත්‍යයන් දෙකක් ඒක අපට දී එකට අදාළ විස්තර කරන්නේ නැහැ මෙන්න බලන්න ප්‍රස්තාව නිමුම රුපියල් අයවාරේ හෝ පිරිවැය කියලා දාන්න මෙන්න ඒ ආර් නැත්තම් ඩී වක්‍රය මෙන්න එම් ආර් වක්‍රය ඔන්න එල්ආර්ඒසි වක්‍රය මේව පහසු වෙන මේ මේ කඳින්න පහසු වෙන තමයි මම අර ඒකාධිකාරයාගේ කෙටි කාලයේදී ප්‍රාමාණික ලාභ ලබන ප්‍රස්තාරයක් ඇන්දී දිනු කාලයේදී ඒකාධිකාරයා ආර්ථික ලාභ ලබන දෙවෙනි ප්‍රස්තාරය මම ඒකාධිකාරයාගේ කෙටි කාලයේ දෙවෙනි ප්‍රස්තාරය මම කිව්වා ප්‍රාමාණික ලාභ ලබන අවස්ථාව එහෙම වෙන්නේ නැති උනාට එහෙම වෙනවා කියලා එහෙම ඇන්දද එන මේ බලන්න මේ මම මේ හොඳින් බලාගෙන අදින්නේ මෙතනින් උඩට යනකොට මේ මෙතන හමු වෙන විදිහ. මෙතන හමු වෙන විදිහ මේ LRMC. LRMC. මෙතන Q1 E1 මෙන් A කියලා ගමු අපි E1 කියලා ගමු P1. මුළු අයවාරයක් මේක මුළු පිරිවැයක් ඒක. ලබන්න මොන ලාභද? ප්‍රාමාණික ලාභ. ප්‍රාමාණික ලාභ. මේ කවුද? මේ කවුද ඒකාධිකාරී තරගය මේ කවුද ඔකත් මේ මං අඳින්නේ පූර්ව තරගෙමයි බලන්නකො මේ LRMC මේ LRMC මේ බලන පූර්ව තරංගයේ MR එකත් AR මෙතනින් ගිහිල්ලා මෙන්න ප්‍රාමාණික ලාභ ලබන අවස්ථාව මේ පූර්ව තරංගයේ දීර්ඝ කාලීන සමතුලිතදී ප්‍රාමාණික ලාභ මේ ඒකාධිකාරී දීර්ඝ කාලීන සමතුලිතදී ප්‍රාමාණික ලාභ දෙකේ වෙනස මොකක්ද මෙන්න වෙනස බලන්න. ඒකාධිකාරී තරගයේ ප්‍රාමාණික ලාභ ලබන්නේ ඊම පිරිවැයකට දෙමෙන්න තව පහල තියෙනනේ. මෙතනින් මේ පහල තියෙනවනේ. මෙතනින් මෙතනින් આવුනේ. LRC නේ. මේ බලන්න. අවම පිරිවැයක් තියෙද්දි අවම පිරිවැය තත්ත්වයක් තියෙද්දි ඊහළ පිරිවැයකට තමයි ප්‍රාමාණික ලාභ ලබන්නේ. මේ ඒ කියන්නේ පිරිවැයක් උඩ කොටසනේ. පිරිමසුන් තියෙන අවස්ථාව. තව පිරිමසුන් බලලට ඉන්නවා. නමුත් මෙයා බලන්න කොච්චරද අප කොච්චර අපට හිත කරද බලන්න මෙයා ප්‍රාමාණික ලබන්නේ LRC අවම මේකට අපි කියුවේ අවම ප්‍රශස්ත ීම කියලා අවම ප්‍රශස්ත නිමෝම අපි කියේ ප්‍රශස්ත නිමෝම අනවලා ඔදි කතර වෙච්ච මේක පැහැදිලි කරන්න තියෙනවා ඉදිරි විභාගවලදී ඒකාධිකාරී තරග දීර්ඝ කාලීන සමතුලිතය හා පූර්ව තරග දීර්ඝ කාලීන සමතුලිතය අතර වෙනස අපේ දීර්ඝ පේපර්ස් වලත් තියෙනවා දැන් මම මෙතන පටලවන්න යන්නේ ප්‍රශ්න සාකච්ඡා කරලා දීර්ඝ සාකච්ඡා කරන මේ දෙක මේක අවුම් පිරිවැයකට තේ සුභ සාධනයේ ඉහළයි අතන ඉහළ පිරිවැය තත්ත්වයකට තේ මේක තමයි දැන් ඔයාලා අඳින්නේ එක තුන පොඩ්ඩක් හල්කල ලියා තියෙනවා එතකොට මේ පස්තාව දෙක විතරයි මේ පස්තාව දෙක විතරයි යටි මෙහෙම ලියන්න දිගු කාලයේදී E1 ලක්ෂයේදී දිගු කාලයේදී E1 ලක්ෂයේදී ලාභ උපරිම කරන අතර LRAC ඉල්ලුම් වක්‍රයේ ස්පර්ශ කරන A ලක්ෂයේදී LRAC ඉල්ලුම් වක්‍රයේ ස්පර්ශ කරන A ලක්ෂයේදී
මිල පී එක ලෙස තීරණය වේ. මිල පී එක ලෙස තීරණය වේ. ඒ අනුව ඒ කැර සිම්පලින් නිසර මේ සිංහලින් ඒ අනුව මෙදී ආයතනයේ TR සමානය TC වට වැගින් TR සමාන TC වට වැගින් දිගු කාලයේදී ඒකාධිකාරී තරඟ ආයතනයක් ලැබුණේ දිගු කාලයේදී ඒකාධිකාරී තරඟ ආයතනයක් ලැබුණේ ප්‍රාමාණික ලාභව පමණි. ප්‍රාමාණික ලාභ පමණි. හේතුව අන්ඩර්ලයින් කරන්න. ප්‍රාමාණික ලාභ පමණි මේක විතර අඳින්න කිව්වේ. හේතුව කෙටි කාලයේදී අතිරික්ත ලාභ ලබන විට අලුතින් වෙළඳපොළට එක්කූ ආයතන නිසා ඔවුන් අතර ලාභයේ බෙදී යාමයි ප්‍රතිපෝෂක නෝට් එකකටත් අනුව ඔයාලට අදාළ නිර්දේශය තුල තියෙන්නේ ඔච්චර මේ සම්බන්ධය අපි පැහැදිලි කරගමු. පාස්වේ ප්‍රශ්නෝ ඕනනම් පැත්තක ලියාගන්න මේකක් තියෙනවනේ ඕනනම් යටින් මේ දෙකම ඇඳලා මෙතන දාගන්න සැසඳීම කියලා ඕනනම් පොඩ්ඩක් දාගන්න. ඒ කියන්නේ මෙතන මොකද්ද පූර්ණ තරගය උඩ දාන පූර්ණ උඩ ලියනවා මොකද්ද දිගුකාලීන පූර්ණ තරඟයේ තරඟ ආයතනයක සමතුලිතය හා ඒකාධිකාරී තරඟ ආයතනයක සමතුලිතය සැසඳීම කියලා ලියාගත්ත කමක් නැහැ. ඉදිරියේ කවදා හරි උඹනා වෙනවද? ලියාගත්ත කමක් නැහැ. දිගු කාලීන පූර්ණ තරංගකාරී ආයතනික සමතුලිතය හා ඒකාධිකාරී තරඟ ආයතනික සමතුලිතය කියලා ලියලා යටින් ලියනවා ආයතන දෙවර්ගයේම දිගු කාලෙදී ලැබුණේ වාඩි ලියාගන්න පුළුවන් විදිහට මම මේ රෙකෝඩ් එක කියන්නේ ආයතන දෙවර්ගයේම දිගු කාලෙදී ලැබුණේ ප්‍රාමාණික ලාභ පමණි. නමුත් ඒ දෙක අතර දෙකිය හැකි වෙනස වන්නේ පූර්ණ තරංගකාරී ආයතනයක් දිගු කාලයේදී ප්‍රාමාණික ලාභ ලැබුණේ LRAC අවම ලක්ෂයේදී හෙවත් අවම පිරිවැය තත්ත්වයක් යටතේ වන අතර ඒකාධිකාරී තරඟ ආයතනයක් ප්‍රාමාණික ලාභ ලැබුණේ LRAC ඉහළ තත්ත්වයක් නැත්නම් දිගු කාලීන සාමාන්‍ය පිරිවැය ඉහළ තත්ත්වයක් යටතේ වීම. ඒදී සුභ සාධනයකින් වඩා ඉහළින් සිටින්නේ පූර්ණ තරංගකාරී දිගු කාලීන ආයතනයකි. පූර්ණ තරංගකාරී දිගු කාලීන ආයතනයකි. එහෙම ලියාගත්තා කමක් නැහැ. දැන් ඒක තිබුණානේ. මෙහෙම ඇදලා තිබුණ කමක් නැහැ. මේ පූර්ණ තරංගය මේක පූර්ණ තරඟය මේක ඒකාධිකාරී තරඟය. ඒකාධිකාරී තරඟයේ ප්‍රස්තාර දෙක ඇඳලා ඒක ලියා තිබුණ කමක් නැහැ. අන්තිමට නැවත නැවත බලලා ඒක ලියා තිබුණ කමක් නැහැ. මොකද ඒක කවදා හරි දවසක අවශ්‍යයි. කොහොමද කතා කරන්නේ? ඔන්න පිරිවැය පාඩමේ G උසස් පෙළ G1 වලට අදාළ
සියලු කොටස් අවසන්. තව තියෙන කතිපයාධිකාරී වෙළඳපොළ සම්බන්ධ. කතිපයාධිකාරී වෙළඳපොළ සම්බන්ධයෙන් ඔයාලේ ප්‍රතිපෝෂක නෝට් එකේ තියෙන්නේ මේ නැමුණු ඉල්ලුමක් විතරයි මේක. ඒකමම කතිපයාධිකාරී වෙළඳපොළේ ලක්ෂණ කතා කරද්දී මිල දැඩියාව සම්බන්ධයෙන් කතා කරද්දී පොඩ්ඩක් කතා කරා. ඒක ඇන්ද. ඊට වඩා විස්තර අපි කතා කරන්න අවශ්‍ය නැහැ. පූර්ව තරගයයි ඒකාධිකාරයයි ඒකාධිකාරී තරගයයි කතිපයාධිකාරී තව ගොඩක් තොරතුරු තියෙනවා. ඔයාලට දැනට මේ පාඨමාලාවට අදාළ මෙච්චරයි මොකද. කතිපයාධිකාරී ගත්තම ඔලිගපොලි ගත්තම ඔලිගපොලියේ න්‍යායන් ගොඩාක් තියෙනවා. මේකේ ලොකු පාඩම ලොකුම පාඩම තමයි ලොකුම වෙළඳපොළ තත්ත්වය තමයි කතිපයාධිකාරී. ඔයාලට මතක් කළොත් කතිපයාධිකාරී ගැන කතා කරන්න වෙනකොට වෙළඳපොළ බෙදා ගැනීම පිළිබඳ ආකෘති ප්‍රබල ආයතන පිළිබඳ ආකෘති ඔය වෙළඳපොළ හැසිරීම පිළිබඳ ආකෘති අපට කතිපයාධිකාරී වෙළඳපොළ හැසිරීම පිළිබඳ ආකෘති හතරක් කතා කරන වෙළඳපොළ බෙදා ගැනීම සම්බන්ධයෙන් කූනෝ ආකෘතිය කූනෝ න්‍යාය කියලා කියනවා. එජ්ජෝත්ගේ ආකෘතිය ශීසිකේ නැමුණු ඉල්ලුම් වක්‍රය අර වාට දල වශයෙන් කියපුක විස්තරාත්මක කතා කරනවා. කාටල සංවිධානය ඒ කියන්නේ ප්‍රබල ආයතන ආකෘති වලට ක්‍රීඩා න්‍යාය නාස් සමතුලිතතාවයේ නාස් සමතුලිතතාවයේ කලමනාකරණ ආකෘති සීරකරුවන්ගේ උපතෝ කොටිකය චර්ය ආකෘති කොස් ප්‍රස් ප්‍රයිසින් කියලා පිරිය සම්බන්ධ ඒවා ගොඩාක් අපි කතා කරමු. ඒවා අපට අදාළ වෙන්නේ ඔක්කොම කොතෙන්ට අදාළවද පාර්ට් 1 ලබන අවුරුද්දේ ලබන සෙමෙස්ටරේ නෙවෙයි සෙකන්ඩ් ඉයර් එකේදී ඔයාලට ඉන්ටර්මීඩියට් මයික්‍රෝ ඉකොනොමික්ස් තියරුදි වැදගත් වෙනවා. ඒ කොටස් කතා කරන්න කවදා හරි උපකාර වෙන නිසා තමයි ඔයාලට නෝට් එක ලියා ගන්න මේ අද කරන රෙකෝඩින් එකක් තව සතියකින් විතරම YouTube එකට දාන්න. හැබැයි ඒවා මාසෙකින්වත් වෙන්න පුළුවන්. ඒ නිසා ඒවා නැවත නැවත බලන්න. එහෙනම් අපි දවස් 12ක් 30 කතා කරනවා. මම හිතන්නේ මේ මාසෙටම මම කතා කරා පැය 10ක් විතර. පැය 10ක් හෝ 12ක් කතා කරා. තවම 15 තව දින 15ක් තියෙනවා. සාමාන්‍ය උපාධි පන්ති පැය 8යි කරන්නේ. පැය 8ට කරන්න ගියා නම් මම අර නැවත මතක් කළ දේ වගේ ඔයාලට විශාල මුදලක් දරන්න වෙනවා. ඒත් ඒක මගේ සිලබස් කවර් කරන්න බැහැ. තව පොඩි පාඩමක් තියෙනවා. පැයක පාඩමක් තියෙනවා. මොකද ඒක සාධක වෙනවා. සාධක වෙනකොට ලොකු පාඩමක් උසස් පෙළට ඒ කියන්නේ ගියේ කුරට තියෙන්නේ උසස් පෙළ පොඩ්ඩකුත් එක්ක ඉස්සරහට කතා කරගෙන යන වෙනවා සාධක වෙනවා. හැබැයි පාඩමක් විශ්වවිද්‍යාල ප්‍රතිපෝෂක වල කතා කරලා නැහැ. හීනවන ආන්තික උපයෝගිතා න්‍යාය ඒ හීනවන ආන්තික උපයෝගිතා න්‍යාය විශ්වවිද්‍යාලෙම මතක් කළොත් අපි කතා කරමු. අන්තිම ඔක්කොම කතා කරපුවා කොහොමරි අපි ඊළඟ අන්තිම තීරි පාඩමකින් හමු වෙමු. සාධක වෙනකොට නම් මේ මාස පුරාවට අපි පසුගිය විභාග ප්‍රශ්න සාකච්ඡා කරනවා. ඔයාලගේ අගෝස්තු මාසේ විභාගයනකන් අගෝස්තු මාසෙත් කතා කරමු. ගොඩක් ප්‍රශ්න සාකච්ඡා කරනවා. ඔයාලට ගැටළු තියෙන සාකච්ඡා කරනවා. මගේ එකම පරමාර්ථය විභාග ඉලක්කය නෙවෙයි. ඔයාලට විෂය ඉගෙනීම තුළ සෙකන්ඩ් ඉයර් එක පහසු කිරීම. හරි. අපි වුණාද මේ ගණන් සම්බන්ධයි.